සූදානම අපිත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝම ආයුබෝවන් කියලා සෙච් ඔබ්සර්වේෂන් ඩිවිෂන් එක වෙනුවෙන් පිළිගන්නවා. මම හසිනි උත්තරා වෙනදා වගේම අද දේශනමාලාවේ මොඩරේටර් විදියට එකතු වෙනවා. දේශනය ආරම්භ කිරීමට මත්තෙන් සෙච් ශ්‍රී ලංකා පිළිබඳ පුංචි හැඳින්වීමක් කළ යුතුමයි. සෙච් ශ්‍රී ලංකා කියන්නේ මොකක්ද? සෙච් ශ්‍රී ලංකා මගින් අභ්‍යවකාශ ගවේෂණය හා සංවර්ධනය සඳහා සිසුන්ගේ සහභාගීත්වයත් ඒ වගේම අභ්‍යවකාශ ගවේෂණය සඳහා අපගේ තරුණ තරුණියන්ගේ බලපෑම උපනංවන සම්දිස්ථානයක්. තවද වර්තමානයේ වගේම අනාගත වෘත්තීන් සඳහා අපගේ පාසල් සිසුවියන්ට විශ්වවිද්‍යාල උපාධි හදාරන උපාධි අපේක්ෂකයන්ට ජාතික මට්ටමේ ව්‍යාපෘති කළමනාකරණය කරන්නටත් ඒ සඳහා සහභාගී වන්නටත් වෘත්තීය ජාලයන් රාජ්‍ය අධ්‍යාපනික වශයෙන් ඔවුන්ගේ තාක්ෂණික නායකත්ව කුසලතා වර්ධනය කරන්නටත් සෙච් ශ්‍රී ලංකා දායක වෙනවා. සයිඩ්‍රිය මිස්ට්‍රි ඔෆ් කොස්මෝස් දේශනමාලාව සැප්තැම්බර් මාස දක්වා දියත් කරන්නට බලාපොරොත්තු වෙන සෙල්ස් ඔබ්සර්වේෂන් ඩිවිෂන් එකේ අපි ඔබගේ තාරකා විද්‍යා සම්බන්ධ දැනුම උනන්දුව මුල සිට ප්‍රායෝගික ක්‍රියාකාරකම් පරීක්ෂණ මට්ටම් දක්වා ඵලදායීව වර්ධනය කරන්නට ක්ෂේත්‍රයේ විද්වතුන් පිරිසක් සමග සම්බන්ධ වෙලා සුවිශේෂී දේශනමාලාවක් පවත්වන්නට බලාපොරොත්තු වෙනවා. සයිඩ්‍රිය මිස්ට්‍රි ඔෆ් කොස්මෝස් දේශනමාලාව අවසානයේ අප අසන ප්‍රශ්නවලට නිවැරදි පිළිතුරු ලබා දෙන ඔබට ඒ වගේම ඉහළ ලකුණු ප්‍රමාණයක් ලබා ගන්නා ඔබට හැකියාව ලැබෙනවා සෙල්ස් ඔබ්සර්වේෂන් ඩිවිෂන් එකෙන් පිරිනමන වටිනා E-සර්ටිෆිකේට් එකක් ලබා ගන්න. මේ සඳහා දේශනමාලාව තුළ ඔබගේ සහභාගීත්වය ඉතාමත් වැදගත්. අවම වශයෙන් ඔබගේ සහභාගීත්වය ප්‍රතිශතයක් ලෙස 60% ප්‍රමාණයක්වත් තියෙන්න ඕනේ. අපි මේ වෙනකොට ඒ සඳහා වන නීති රීති මාලාවත් ඉදිරිපත් කරලා තින්නේ. ඒ අනුගමනය කරමින් දේශනමාලාවට සම්බන්ධ වන ලෙසට ආරාධනා කරනවා. දේශනයේ අතරතුර දේශනය සම්බන්ධයෙන් ඔබට ඇතිවන ගැටලු Zoom chat හරහා යොමු කරන්නටත් පුළුවන්. අප දේශන අවසානයේ ඔබගේ ගැටලු වලට අදාළ පිළිතුරු සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. අද අපිත් සමග සම්බන්ධ වෙන්නේ එක්සත් රාජධානියේ සවුත්හැම්ප්ටන් විශ්වවිද්‍යාලයෙන් සහ බෙල්ජියම් KU ලුවන්හි උපාධිධාරී එසේම මැක්ගිල් විශ්වවිද්‍යාලයේ ප්ලැනටරි සයන්ස් පිළිබඳ ආචාර්ය උපාධි අපේක්ෂක මහේෂ් හේරත් මහතා. අයිබෝන් සර්. අයිබෝන්. ඔබ ආදරයෙන් පිළිගන්නවා. ආරාධනා කරනවා සයිඩ්‍රිය මිස්ට්‍රි ඔෆ් කොස්මෝස් දේශනමාලාවේ 4 වන අදියර එක්සෝ ප්ලැනට් තේමාව යටතේ ඔබගේ දැනුම් අත්දැකීම් අපත් සමග බෙදා ගන්නා ලෙසට. මම දැන් එහෙනම් ස්ක්‍රීන් ෂෙයා දාන්නම් පොඩ්ඩක් ඉන්න. හැමෝටම පේනවා නේද මේක? ඔව් සර් පේනවා. alright හරි. මේ මම පොඩ්ඩක් ඉන්න මේකේ මේ මාව හෝස්ට් කරලා තියෙන්නේ. මොකද මට එනවා මේකේ මේ වේටිංగ్ රූම් එකේ ඇතුළට එන්න දෙපාද කියන එක දාන්න. ඔව් සර් මේ ස්ක්‍රීන් ෂෙයා කරන්න තියෙන නිසා අපි දීලා තියෙන්නේ. alright හරි හරි. මම එහෙනම් මේ සැරෙන් සැරේ මේ ඇඩ්මිට් කියලා මෙසේජස් එනවා. සැරෙන් සැරේට මේක ක්ලික් කරනවා. එහෙනම් මේ අපි එහෙනම් කතා කරා මම දැනට මේ කතා කරන්න ඉන්නේ පොඩ්ඩක් ඒ කියන්නේ මේ පුළුවන් තරම් කෙටියෙන් කියලා දෙන්න exoplanets කියන්නේ මොනවාද? ඒ කියන්නේ exoplanets හොයාගන්න ඒවා එහෙම ළඟදී නම් ඒ කියන්නේ ඉස්සරින් නම් දැන් වෙනකන් කරලා තියෙන කොහොමද කියලා ඔක්කොම ටික කියන උගලට කෙටියෙන් කියලා දෙන්න බෑ. කෙටියෙන් කියන්නේ මේක මම හිතන් ඉන්නේ මිනිත්තු 45ක් මිනිත්තු 50ක් විතර මේ කතාව කරගෙන යන්න. මොකද ඒක ඇත්තම කිව්වනම් ඒක එක්ස්ප්ලනට්ස් කියන ඒරියා එක සාමාන්‍යයෙන් පැයකට වඩා කතා කරන ඕනතරම් දේවල් තියෙනවා. හැබැයි ඒක ගොඩාක් මේ සංකීර්ණ වෙන්නේ නැතුව මම පුළුවන් තරම් කියන්නේ තේරෙන ලේසිම විදියට කියලා දෙන්න හදන් තමයි මම මේ ඉන්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇතිනේ එක්ස්ප්ලනට්ස් කියන්නේ දැන් ළඟදී නම් ගොඩක් එක්සෝප්ලැනට්ස් කියන එකේ විශේෂයෙන් දැන් ප්‍රවෘත්තිවලයි ගොඩක් ඒක ගැන කියන්නේ මේ ආටිකල්ස් එහෙම තියලා තියෙන එකක්. මොකද
දැන් 995 ඉඳන් 995 ඉඳන් 2020 ගන්න අවුරුදු 26 ඇතුළත exoplanetary astronomy කියන මේ ඒ විෂය ගොඩක් දුරට එක ගොඩක් කියන්නේ ඉස්සර එක තිබ්බේ ගොඩක් අඩුවෙන් පරීක්ෂණ කරපු විද්‍යා ක්ෂේත්‍රයක් තමයි exoplanets කියන එක. හැබැයි ඕක ළඟ දැන් අන්තිම අවුරුදු 20 25 ඇතුළත ඒක ගොඩක් එක පාරටම ගොඩක් ඒ කියන්නේ මේ කියන්නේ රිසර්ච් කරගෙන ඇවිල්ලා තියෙනවා අනිත් අනිත් තියෙන ගොඩක් මේ ඇස්ට්‍රොනොමි වල ඒරියාස් වලට වඩා ඒකට ගොඩක් ලොකු හේතුවක් තමයි ඒකට ගොඩක් ලොකු හේතුවක් තමයි මොකද්ද මේ ගොඩක් දැන් තියෙන ටෙලස්කෝප් එහෙම කියන්නේ දුරේක්ෂයි ස්පේස් ටෙලස්කෝප්ස් ඒ ඔක්කොම ඒවා ටික මේ ඉස්සර තිබ්බට වඩා ගොඩක් හොඳට හදලා තියෙනවා. ඒ කියන්නේ ඒවා සෙන්සර්ස් ඊට වඩා හොඳයි. තව ඒවා මේ අභ්‍යවකාශයට ගියාම ඊට වඩා හොඳට පරීක්ෂණ කරන්න පුළුවන්. ඒ හින්දා ගොඩක් කියන්නේ අපේ කියන්නේ තාක්ෂණය තිබ්බට වඩා ගොඩක් දියුණු වෙලා තියෙන හින්දා ඉස්සරට වඩා ගොඩක් එක්ස්ප්ලැනට්ස් හොයාගන්න එක තව ලේසි වෙලා තියෙනවා මේකෙන් හින්දා. දැන් මේක හරි දැනට දැන් 2019 වෙනකොට 1995 ඉඳන් එක්සෝප්ලැනට්ස් 4000කට වඩා ගොඩක් හොයාගෙන තිබ්බා. ඒ කියන්නේ ස්ථීර වශයෙන්ම ස්ථීරගත කරපු එක්සෝප්ලැනට්ස් 4000කට වඩා හම්බෙලා තියෙනවා. දැන් අන්තිම අවුරුදු 2 ඇතුළත තියෙන මේ දත්ත තාම හරියටම බලලා නැහැ. හැබැයි අන්තිම අවුරුදු 2 ඇතුළත කියන්නේ 2019 ඉඳන් 2021 වෙනකන් උත් තිබිලා තියෙනවා එක්සෝප්ලැනට් මේ එක්සෝප්ලැනට්ස් 200ක් විතර හම්බෙලා තියෙනවා තව අලුතෙන් මම දන්න තරමට. ඒ කියන්නේ 200 මට හරියටම ෂුවර් නෑ ඒ ඔක්කොම ස්ථීරගත කළාද කියලා. හැබැයි කොහොම හරි 200ක් හරි 200කට ආසන්න ප්‍රමාණයක් විතර හම්බෙලා තියෙනවා එක්සෝප්ලැනට්ස් අන්තිම අවුරුදු 2 ඇතුළත. ඒ කොහොම හරි 2019 වෙනකන් 4000කට වඩා වැඩියෙන් හම්බුණා කියලා ස්ථීරව දන්නවා. දැන් පළවෙනි පාරට එක්සෝප්ලැනට් එකක් හම්බුනේ දැන් පළවෙනි පාර එක්සෝප්ලැනට් එකක් හම්බුනේ ඒ කියන්නේ එක්සෝප්ලැනට් එකක් කියලා තියෙනවා කියලා අදහස ආවේ 1992. 1992 PSR 12.57 12 කියන පල්සායක වටේ තමයි පළවෙනි පාර එක්සෝප්ලැනට්ස් වගේ හම්බෙලා තියෙන්නේ. දැන් ඌරු දන්න තියෙන පල්සා කියන්නේ නියුට්‍රෝන තරුවක්නේ. පල්සා කියන්නේ නියුට්‍රෝන තරුවකම තව ජාතියක් තමයි පල්සා කියන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය නියුට්‍රෝන තරුවකට වඩා ඒකෙන් හයියෙන් කැරකිලා මේ රේඩියෝ තරංග පිට වෙනවා. ඒ කියන්නේ මොකක් හරි කාලයක් ඇතුළත රේඩියෝ තරංග ප්‍රමාණයක් පිට වෙනවා ඒ පල්සා කියන නියුට්‍රෝන තරු ජාතියෙන්. දැන් ඒ පල්සා එකක් වටේ තමයි පළවෙනි පාරට ග්‍රහලෝක වගේ හම්බෙලා තියෙන කියන්නේ එක්සෝප්ලැනට්ස් කියන ඒවා. ඒවා හැබැයි ස්ථීරගත උනේ 993 විතර වුණාම තමයි ඒවා ස්ථීරගත උනේ. ඒ හම්බෙච්ච ග්‍රහලෝක ඒ පල්සා එක වටේ ග්‍රහලෝක හම්බෙලා තියෙනවා 3ක්. ඒ තුනම ගොඩක් දුරට පාෂාණමය ග්‍රහලෝක කියලා තමයි කියන්නේ. ඒවා හම්බෙච්ච ස්කන්ධය අනුව. ඒවා ස්කන්ධය තිබිලා තියෙන පෘථිවියට වඩා 4 ගුණයක් විතර වැඩි ස්කන්ධයක් වගේ තමයි තිබිලා තියෙන තුනේම. එකක් පෘථිවියට වඩා 2 ගුණයක් වගේ වැඩි ගාණක් තිබිලා තියෙන්නේ. ඒ කොහොම හරි ඊට පස්සේ 992 හම්බෙච්ච පල්සර් එක වටේ හම්බෙච්ච එක්සෝප්ලැනට්ස් වලට පස්සේ 995 පෙගාසි 51 කියන ග්‍රහලෝකයේ වටේ හම්බුණා. පෙගාසි 51 කියන තරුව වටේ හම්බුණා. පෙගාසි 51 B කියන ග්‍රහලෝකේ. පෙගාසි 51 B කියන එක ඔයගොල්ලෝ දන්නවා ඇති. මොකද ඒ පෙගාසි 51 B ග්‍රහලෝකේ හොයා ගැනීමට තමයි 2019 නොබෙල් ටැග් කියන්නේ භෞතික විද්‍යාවේ නොබෙල් ටැග් එක හම්බුනේ ඩීඩීර් කෙලුස් කියන මේ විද්‍යාඥයාට. උයි එයාගේ ඒකට ඒ සහාය වුණ අනිත් විද්‍යාඥයන්ටයි. ඒ පෙගාසි 51 B කියන ග්‍රහලෝකේ
අපේ බ්‍රහස්පති වලට වඩා දෙගුණයක් විතර ස්කන්ධය තියෙන ග්‍රහ ලෝකයක් දවස් 4කින් ඒ තරුව වට යන මේ පරිභ්‍රමණය වන කාලයක් තමයි තිබිලා තියෙන්නේ. ඔව් ඒ කියන්නේ ඔපිටල් පීරියඩ් එක දවස් 4යි. ඒකේ ස්කන්ධය අපේ බ්‍රහස්පතිට වඩා දෙගුණයක් විතර වැඩි ස්කන්ධයක් තමයි තිබිලා තියෙන්නේ. ඒක තමයි පෙගාසි 51 B කියන එක. අන්නේ එතනින් පස්සේ ඊළඟ අවුරුදු 26 ඇතුළත තමයි මේ අනිත් තව ගොඩාක් එක්ස්පර්ට් හොයාගෙන තියෙන්නේ. දැන් උගලනේ මෙතන පේනවා ඇති මේ මෙතන වම් පැත්තෙන් බැලුවොත් 995 ඉඳන් 2009 විතර වෙනකන් හරි පොඩි පොඩි එක්ස්පර්ට් ප්‍රමාණ තමයි හොයාගෙන තියෙන්නේ. ඒකට හේතුවක් තමයි ඒ මුල් කියන්නේ පෙගාසි 51 හොයාගත්ත කාලෙන් පස්සේ මුල් අවුරුදු 15 ඇතුළත ගොඩක් දුරට විද්‍යාඥයෝට හරියටම මේ දැනගෙන තිබ්බේ නැහැ කොහොමද එක්ස්ප්ලැනට් එකක් හොයාගන්න පුළුවන් හොඳම විදිය කියලා. ඒ හොයාගන්න විදි කීපයක් තියෙනවනේ. එකක් ඒ දැන් පල්සායක වටේ හොයාගත්තේ පල්සායක වටේ හොයාගත්තේ 992 එක්ස්ප්ලැනට්ස් ටික. ඒ එක්ස්ප්ලැනට් පල්සායක වටේ යනකොට ඒ මං කියවනේ එකෙන් රේඩියෝ තරංගයක් පිට වෙනවා කියලා. ඒ පිටවන රේඩියෝ තරංගේ වේගය ටික ටික වෙනස් වෙන්න ගත්තා. ඒ වේගය වෙනස් වෙන අරන් තියෙන්නේ මොකද? ඒ පල්සා එක වටේ යනකොට ඒ ග්‍රහ ලෝකේ වටේ යනකොට පල්සා එක ඇදෙනවා ටික ටික. ඒ ඇදෙනකොට ඒ ටික ටික ඇදෙන පල්සා එක ටික ටික ඇදෙනකොට මේ ඒ කියන්නේ ගුරුත්වාකර්ෂණ බලෙන් ඇදෙනකොට ඒ රේඩියෝ තරංගේ පිට වෙන වේගෙත් ටික ටික වෙනස් වෙනවා. අන්න එහෙමයි හොයාගන්නේ. ඒතර පෙගාසි 51 කියන B කියන ග්‍රහ ලෝකේ හොයාගත්තේ ඒ තරුව වටේ යනකොට තරුව වටේ ග්‍රහ ලෝකේ භ්‍රමණය වෙනකොට මේ භ්‍රමණය වෙනකොට ඒකේ ගුරුත්වාකර්ෂණ බලයෙන් තරුවයි ග්‍රහ ලෝකය අතර තියෙන ගුරුත්වාකර්ෂණ බලයේ හින්දා තරුවෙන් එන ආලෝක තරංග ඩොප්ලර් ෂිෆ්ට් වෙනවා කියන්නේ ඩොප්ලර් ඉෆෙක්ට් එක. ඒ ඩොප්ලර් ඉෆෙක්ට් එක එනවා ඒ ආලෝකයට තරුවෙන් එන ආලෝකයට ග්‍රහ ලෝකයේ හින්දා. මම ඒක තව පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්නම්. තව පොඩ්ඩකින් මම කියලා දෙනකොට එක්ස්ප්ලැනට්ස් මේ හොයාගන්න විදි ගැන. කොහොම හරි එක එක හොයාගන්න විදි තිබිලා තියෙනවා. බෑ ඒ විදි හරියටම කොහොමද ඒවා පාවිච්චි කරලා කොහොමද හොයාගන්නේ කියන ක්‍රමය තාම හරියටම ස්ථීරව හදාගෙන තිබ්බේ නෑ 2010 විතර වෙනකන්. අනිත් එක තිබ්බ ප්‍රශ්නේ තමයි 2010 වෙනකන් ගොඩක් දුරට තිබ්බේ අපේ පෘථුවියේ පොළොවේ තිබ්බ දුරේක්ෂ තමයි වෙනකොට ගොඩක් අභ්‍යාකාශ දුරේක්ෂ කියන්නේ එක්ස්ප්ලැනට්ස් හොයන්නම කියලා අභ්‍යාකාශ දුරේක්ෂ ගොඩක් යවලා තිබ්බේ නෑ. හබල් දුරේක්ෂ තිබ්බ තමයි විතරයි මේ එක්ස්ප්ලැනට්ස් හොයාගන්න කියන්නේ පුළුවන් විදිහට තිබ්බ දුරේක්ෂ හබල් එක විතරයි. හැබැයි 2010න් පස්සේ ඊට වඩා ගොඩක් අභ්‍යාකාශ දුරේක්ෂ යවලා තියෙනවා. උදාහරණයකට ගත්තොත් කෙප්ලර් දුරේක්ෂය, තව ටෙස් දුරේක්ෂය, තව කොරොට් කියලා දුරේක්ෂයක් තියෙනවා අභ්‍යාකාශ දුරේක්ෂයක්. අනේ ඒ වගේ උපකරණ ඇති වෙච්ච හින්දායි අනිත් එක කියන්නේ අපේ පොළොවේ තියෙන ග්‍රවුන්ඩ් බේස් ටෙලස්කෝප්ස් කියන ඒවා කියන්නේ පොළොව මත තියෙන මේ දුරේක්ෂයි ඒ ඔක්කොම ටික තව දියුණු වුණාමයි අන්න ඒකයි අභ්‍යාකාශ දුරේක්ෂයි අන්න ඒ දෙකම තියෙනකොට තමයි තව ගොඩක් එක්ස්ප්ලැනට්ස් හොයාගන්න අරගෙන තියෙන්නේ. ඒ හින්දා තමයි 2010න් පස්සේ උගලන්ට පේන්න තියෙන්නේ එකපාරටම මහා එක්ස්ප්ලැනට් හොයා ගැනීම ගොඩක් වැඩි වෙලා තියෙනවා කියලා. අනිත් එක තමයි බලන්න තියෙන්නේ එක්ස්ප්ලැනට් වල මේ සයිස් එක මොන වගේද කියලා. ඒවයි රේඩියස් එක එහෙම. දැන් ගොඩක් හම්බෙලා තියෙන එක්ස්ප්ලැනට්ස් ඔන්න බලන්න ජුපිටර් ඒ කියන්නේ බ්‍රහස්පතිට සමාන එක්ස්ප්ලැනට්ස් තමයි ගොඩක් වැඩියෙන්ම හම්බෙලා තියෙන්නේ. බ්‍රහස්පතිට සමාන ඒවායි නෙප්චූන් වලට සමාන ඒවායි. ඒකට හේතුව තමයි ඒ එක්ස්ප්ලැනට් එකේ ස්කන්ධයයි ඒකේ අරයයි ලොකු වෙන්න තව ලේසි වෙනවා ඒ වගේ ග්‍රහලෝක හොයාගන්න. මොකද ග්‍රහලෝකයක් ලොකු වෙනකොට ඒක හොයාගන්න ලේසි තව ගොඩක් ලේසි වෙනවා. ඒකෙන් හින්දා තමයි ගොඩක් පොඩි ග්‍රහලෝක ඒ කියන්නේ පෘථුවියට සමාන ග්‍රහලෝකයි ඔය සුපර් අර්ත්ස් කියන ග්‍රහලෝකයි ඒ කියන්නේ අරය පෘථුවියට සාපේක්ෂව
1.5 උයි 2 අතර තියෙන ග්‍රහලෝකේ ඒ වගේව ගොඩාක් හම්බෙලා නැත්තේ ඔය ජුපිටර් වලට සමානයි නෙප්චූන් වලට සමානයි ග්‍රහලෝකයක බැලුවා මේක ඒක තමයි හේතුව මොකද පොඩි ග්‍රහලෝක හොයාගන්න එක ඊට වඩා අමාරුයි ලොකු ග්‍රහලෝක හොයාගන්නට වඩා එතකොට අපි බැලුවොත් වැඩියෙන්ම එක්ස්ප්ලැනට්ස් හම්බෙලා තියෙන තරු වර්ග බැලුවොත් මේ වෙනකොට වැඩියෙන්ම හම්බෙලා තියෙන්නේ ඔය G type කියන තරුයි K type කියන තරුයි M type කියන තරුයි අතර වටේ තමයි දැන් G type කියන තරු කියන්නේ අපි ඉර වගේ තරු ඒ කියන්නේ කහවාමන yellow dwarf කියලා කියන්නේ ඒ වගේ තරු වලට ඒ කියන්නේ අපේ වගේ අපේ ඉර කියන්නේ G type star එකක් G type තරුවක් අපි ඉර වගේ කියන්නේ ඒ කියන්නේ අවුරුදු බිලියන 10ක් තියෙනවා තව මතුපිට උෂ්ණත්වය කෙල්වින් 5800ක ඒ වගේ ඒවා තමයි දැන් අනිත් තරු දෙක ගත්තොත් K type and M type කියන stars ටික දැන් K type කියන තරුවක තමයි තැඹිලි වාමන තරුවක් කියන්නේ orange dwarfs කියන ඒවා අපේ G type කියන තරුවට වඩා පොඩි ඒ වගේම ඊට වඩා දීප්තිමත් කමිනුත් අඩුයි මතුපිට උෂ්ණත්වයත් අඩුයි මතුපිට උෂ්ණත්වය සමහර විට කෙල්වින් කීයද 15000යි 30000යි වගේ ගානක තමයි තියෙන්නේ K type තරුවල sorry 15000යි 30000යි නෙමෙයි මොකද්ද මේ K type වල තියෙන්නේ 2500යි 3000යි 5000 අතර වගේ තමයි K type තරුවල තියෙන උෂ්ණත්වය මතුපිට උෂ්ණත්වය තියෙන්නේ එතකොට ඊට වඩා පොඩි තරු ජාතියක් තමයි M type කියන තරු M type තරු කියන්නේ ඒකට කියන්නේ රතු වාමන තරු උගුල ගොඩක් කියන අහලා ඇති රතු වාමන තරුවක් තමයි ඒක හොඳම උදාහරණය තමයි අපිට ළඟින්ම තියෙන තරුව Proxima Centauri කියන්නේ රතු වාමන තරුවක් red dwarf එකක් red dwarfs කියන්නේ G type උයි K type උයි දෙකටම වඩා දීප්තිමත් කම අඩුයි ඒ වගේ මතුපිට උෂ්ණත්වයත් අඩුයි M type ඒවා ඇත්තම කියනවා මතුපිට උෂ්ණත්වය කෙල්වින් 2000යි 4000යි අතර වගේ පොඩි ගණන් වල තමයි තියෙන්නේ රතු වාමන තරු තමයි ඇත්තම කියනවා අපේ මේ චක්‍රාවාටේ වැඩියෙන්ම තියෙන ඒ කියන්නේ තරු ජාතිය M dwarfs කියන ඒවා red dwarfs කියන ඒවා ඒ හින්දා ඒව වැඩියෙන්ම තියෙනවා කියන්නේ ඒව වටේ තමයි ගොඩක් දුරට කියන්නේ හම්බෙනවා නම් හම්බෙන්න පුළුවන් හොඳටම මේ exoplanets ඒ exoplanets දැන් රතු වාමන තරු වටේ දැන් අපි ගත්තොත් Proxima Centauri ගත්තොත් Proxima Centauri වටේ හම්බෙලා තියෙනවා මේ වෙනකොට ග්‍රහලෝක දෙකක් මේ ස්ථිරව හම්බෙලා තියෙනවා තව එකක් එකේ තියෙනවා කියලා කියන්නේ සමහර විට පොඩි ග්‍රහලෝකයක් තාම මේක ස්ථිරගත කරලා නැහැ දැන් මම නිකන් පොඩ්ඩක් කියලා දෙන්න ඔයගොල්ලන්ට කොහොමද එක්ස්පීරියන්ස් හොයාගන්නේ කියලා දැන් මෙන්න මේක තමයි මේ transit method කියන එක තමයි ඒ කියන්නේ transit method කියන එක තමයි ගොඩක් දුරට ගොඩාක්ම කියන හම්බෙලා තියෙන එක්ස්පීරියන්ස් වලින් වැඩි ප්‍රමාණයක් හම්බෙලා තියෙන transit method එකකින් දැන් මේ transit method එක කියන්නේ මොකද්ද දැන් ඔයගොල්ලෝ හිතන්න බලන්න ඔයගොල්ලන්ට මතක ඇති දැන් මට මතකයි ගිය අවුරුද්ද ඊට කලින් අවුරුද්ද කියලා කොහොම හරි සිකුරු අපේ ඉර ඉස්සරහින් ගියා ඒක කීප සැරයක් වෙලා තියෙනවා 2004 වුණා මට මතකයි හැටියට 2010 වුණා ආයි කීප සැරයක් වුණා අන්තිම අවුරුදු 11 ඇතුළත හැබැයි කොහොම හරි දැන් සිකුරු ග්‍රහය අපේ ඉර ඉස්සරහින් යනකොට උගලට පේනවනේ පොඩි මේ රවුමක් ඉර මතු ඒ කියන්නේ ඉර මූණලා යනවා ඒ මූණ ඉස්සරහින් මේ පොඩි ඒ කළු පාට රවුමක් වගේ යනවා වගේ පේනවා ඒක තමයි ට්‍රාන්සිට් එකක් කියන්නේ දැන් අපි දැම්මොත් එක හොඳ සෙන්සර් එකක් දැම්මොත් අපිට බලා ගන්න පුළුවන් ඒ අපේ ඉරේ ආලෝකය පොඩ්ඩ ඒ කියන්නේ ඒ ග්‍රහ සිකුරු ඉස්සරහින් යනකොට ආලෝකයේ අඩුකමක් එනවා. ඒ කියන්නේ ඉස්සරහින් යනකොට ආලෝකයේ පොඩි අඩුකමක් එනවා. හරිද? අන්න ඒකෙන් තමයි අපි වෙන තරු වටේ ග්‍රහලෝක හොයාගන්නේ transit method එක කියන එකෙන්. ඒක කරන්නේ අපි ඉන්නවා ග්‍රහලෝකේ තරුව වටේ යනකොට ගමන් කරනකොට තරුව ඉස්සරහින් යනකම්. ඒ කියන්නේ අපිට සාපේක්ෂව තරුව ඉස්සරහින් ගමන් කරනකම්. ඒ තරුව ඉස්සරහින් ගමන් කරනකොට ග්‍රහලෝකේ පොඩ ආලෝකය අඩු වෙගෙන එනවා. ඒ ග්‍රහලෝකය යනකොට ආලෝකය අඩු වෙගෙන එනවා. එතකොට පේනවා ඇතිනේ මෙතන මේ තියෙන මේ ෆිගර් එකේ
තරුව තරුව ඉස්සරහින් එන්න කලින් ආලෝකය එක මේ තලයක තියෙන්නේ හරිද එක ලෙවල් එකක තියෙන්නේ හැබැයි තරුව ඉස්සරහින් යනකොට ග්‍රහලෝකය එකපාරටම අඩු වෙන්න ගන්නවා ආලෝකය ඒ කියන්නේ ලයිට් එක අඩු වෙගෙන එනවා ටික ටික ඊට පස්සේ ආයි ඒ තරුව ඉස්සරහින් ඈත් වුණාට පස්සේ ආයි තිබ්බ ලෙවල් එකටම යනවා ආලෝකය දැන් ඔය පේනවනේ මෙතන මේ පොඩි මේ අඩුවීමක් තියෙන්නේ ග්‍රහලෝකයේ ආලෝකයේ අඩුවීමක් තියෙන්නේ ඒ අඩුවීමෙන් ඒ අඩුවෙච්ච එකේ ගැඹුරෙන් උයි කොච්චර ඒකේ දිගයි පළලයි බලලා අපිට කියන්න පුළුවන් ග්‍රහලෝකය මොන වගේද කියලා ඒ ග්‍රහලෝකය මොකද්ද බ්‍රහස්පතිට සමානද නැත්නම් පෘථිවියට සමානද කියලා බලලා අපිට ඒ කියන්නේ ඒකේ සයිස් එක කියන්නේ අරය අපිට බලා ගන්න පුළුවන් දැනගන්න පුළුවන් ඒ අඩුවෙන ආලෝක ප්‍රමාණයෙන් හැබැයි අඩුවෙන ආලෝක ප්‍රමාණයෙන් බලා ගන්න ඒ කියන්නේ අපිට බලා ගන්න පුළුවන් ඒ තරුවට සාපේක්ෂව කොච්චර ඒ ග්‍රහලෝකෙ ලොකුද කියන එක තමයි ඒකේ ඇත්ත මේ ආරය හොයා ගන්න අපිට තරුවේ අපි තරුවේ සයිස් එකක් දැනගන්න ඕනේ තරුවේ ආරයත් දැනගන්න ඕනේ ඒක තමයි ට්‍රාන්සිට් මෙතඩ් එක කියන්නේ දැන් ඔය ට්‍රාන්සිට් මෙතඩ් එක කියන එක මම තමයි මාත් පාවිච්චි කරලා තියෙන ග්‍රහලෝක හොයාගන්න. මොකද ට්‍රාන්සිට් මෙතඩ් එකකින් ගොඩක් ඒකේ තියෙනවා මේ දත්ත තියෙනවා ට්‍රාන්සිට් මෙතඩ් එකකින් අරගත්තේ දත්ත බලා ගන්න පුළුවන් කොච්චර කොයි තැන්වල ග්‍රහලෝක තියෙනවද කියලා. මේ අනිත් තව එක හොයාගන්න විදියක් තමයි රේඩියල් වෙලොසිටිස් කියන එක. ඒකට තව නමක් තියෙනවා ඩොප්ලර් ස්පෙක්ට්‍රොස්කෝපි කියලා කියනවා. උගලන්ට මතක ඇති මං කලින් කිව්වා මං කලින් කිව්වා පෙගාසි 51 B කියන ග්‍රහලෝකය හොයාගත්තේ ඒක තරුවේ වටේ යනකොට ඒ තරුවයි ග්‍රහලෝකය අතර තියෙන ගුරුත්වාකර්ෂණ බලයෙන් හින්දා තරුව ටික ටික චලනය වෙන්න ගත්තේ ඒ චලනය තමයි මේ ඩොප්ලර් ස්පෙක්ට්‍රොස්කෝපි වලින් මේ නිරීක්ෂණය කරන්නේ. දැන් මෙතන නිරීක්ෂණය කරන්නේ මොකද්ද? දැන් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති ඒ ග්‍රහලෝකේ තරුව වටේ යනකොට තරුව එක පැත්තකට ඇදෙනවා ඊට පස්සේ අනිත් පැත්තෙන් ග්‍රහලෝකය යනකොට අනිත් පැත්තට ඇදෙනවා හරිද ඒ කියන්නේ අපිට අපි බලන් ඉන්නකොට අපිට බලන් ඉන්න තලයට සාපේක්ෂව තරුව චලනය වෙන්න ගන්නවා ඉස්සරහට යනවා පිටිපස්සට යනවා ඒක උගුලෝ දන්නවා ඇති ඩොප්ලර් ෂිෆ්ට් කියන එක. ඒ කියන්නේ ඩොප්ලර් ෂිෆ්ට් කියන්නේ ආලෝකය අපේ ආලෝකයේ හරි ඕන තරංගයක් අපේ දිහාවට එනවා නම් ඒ තරංග වල ඒ වේව්ස් අතර තියෙන දුර ටික ටික අඩු වෙනවා. ඒ කියන්නේ ඒකේ ෆ්‍රීකවන්සි එක වැඩි වෙනවා. වේව් ලෙන්ත් එක අඩු වෙනවා, ෆ්‍රීකවන්සි එක වැඩි වෙනවා. ඊට පස්සේ ඒ තරංග අපෙන් ඈතට යනකොට ඒ තරංග අතර තියෙන ඉඩ වැඩි වෙනවා. ඒ කියන්නේ වේව් ලෙන්ත් එක වැඩි වෙනවා, ෆ්‍රීකවන්සි එකත් අඩු වෙනවා. දැන් තරුවක් වටේ ග්‍රහලෝකයක් යනවා නම් ඒ ඉස්සරහට පිටිපස්සට ඉහළ චලනයෙන් මේ වගේ ඩොප්ලර් ෂිෆ්ට් එකක් කියනවා ඒ තරුවෙන් පිටවෙන ආලෝකයෙන් ඒ ආලෝකයේ තියෙන ඩොප්ලර් ෂිෆ්ට් එක. ඒ ඩොප්ලර් ෂිෆ්ට් එක බලලා අපිට කියන්න පුළුවන් ග්‍රහලෝකයක් තියෙනවද නැද්ද කියලා. අනිත් එක අපිට දැනගන්න පුළුවන් ඒ ග්‍රහලෝකයේ ස්කන්ධය. ඒ ග්‍රහලෝකයේ ස්කන්ධය අපිට මේ දැනගන්න පුළුවන් ඒ ඩොප්ලර් ෂිෆ්ට් එක බලලා තරුවෙන් ආලෝකයේ තියෙන ඩොප්ලර් ෂිෆ්ට් එක බලලා. මේකේ විශේෂත්වය තමයි ඔය රේඩියල් වෙලොසිටි එකෙන් බලන එකේ විශේෂත්වය තමයි අපිට ග්‍රහලෝකයක ස්කන්ධය හොයාගන්න පුළුවන් දල වශයෙන්. ඒ ග්‍රහලෝකයේ ස්කන්ධය. දැන් මම කලින් කිව්වා ට්‍රාන්සිට් මෙතඩ් එකකින් දැනගන්න පුළුවන් ඒ ග්‍රහලෝකයේ අරය තමයි දැනගන්න පුළුවන් ට්‍රාන්සිට් මෙතඩ් එකකින්. කියන්නේ ඒකේ සයිස් එක දැනගන්න පුළුවන්. දැන් රේඩියල් වෙලොසිටි එකෙන් අපිට දැනගන්න පුළුවන් ඒ ග්‍රහලෝකයේ ස්කන්ධය. දැන් අපි හිතන්න බලන්න අපිට දැනගන්න ඕනේ කිව්වොත් ග්‍රහලෝකික ස්කන්ධයයි අරයයි දෙකම දැනගන්න ඕන වුණා කිව්වොත් එහෙනම් අපි ඉස්සෙල්ලා බලනවා රේඩියල් වෙලොසිටි එකෙන් අපි ට්‍රාන්සිට් මෙතඩ් එකකින් අපි බලනවා අපිට ඒ කියන්නේ තරුව ඉස්සරහින් යනවා නම් අපිට දැනගන්න පුළුවන් ඒ ග්‍රහලෝකයේ ආරය කොච්චරද කියලා. ඊට පස්සේ අපිට ඒ ස්කන්ධය දැනගන්න ඕන නම් අපි බලනවා මේ ඩොප්ලර් ෂිෆ්ට් එක කියනවාද කියලා ඒ තරුවෙන්.
ඒ ඩොප්ලර් shift එක එනවා නම් අපිට පුළුවන් ග්‍රහ ලෝකයේ ස්කන්ධය මනින්න. ඔව් මේක මේ ට්‍රාන්සිට් ටයිමිං වේරියේෂන් කියන එකත් තව ග්‍රහ ලෝක හොයාගන්න පුළුවන් විදිහක් තමයි. හැබැයි ඒක මම වෙන වෙලාවක කියන්න උගලන්ට උගලන් වෙනම දැනගන්න ඕනේ. මොකද ඒක පොඩ්ඩක් පැහැදිලි කරන්න අමාරුයි ඇනිමේෂන් එකක් නැතුව. ඒක පෙන්වන්න කොහොමද ඒක වෙන්නේ කියලා. මේ දැනට මගේ ළඟ ඇනිමේෂන් එක නැහැ. හැබැයි ඒක උගලන්ට පස්සේ දැනගන්න ඕනේ ට්‍රාන්සිට් ටයිමිං වේරියේෂන් කියන්නේ මොකක්ද කියලා. ඒක මට කියලා දෙන්න පුළුවන් පොඩ්ඩක් වෙලා අරන්. තව එක හොයාගන්න විදිහක් තමයි ග්‍රැවිටේෂනල් මයික්‍රෝලෙන්සින් කියන එක. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇතිනේ ග්‍රැවිටේෂනල් මයික්‍රෝලෙන්සින් කියන එක දැන් ගොඩක් ස්කන්ධය තිබ්බොත් තරුවක් කියන්නේ ඈත තරුව අතර ස්කන්ධය ගොඩක් ස්කන්ධය තිබ්බොත් ඔයගොල්ලෝ දන්නවා ඇතිනේ අයින්ස්ටයින්ගේ මේ ජෙනරල් රිලටිවිටි එකේ හැටියට ගුරුත්වාකර්ෂණ බලයෙන් ආලෝකය නමන්න පුළුවන් කියලා. දැන් ඔයගොල්ලන්ට මේ පේනවා ඇති මේ චක්‍රාවාට ගොඩක් එකතු වෙලා තියෙන හරියකින් එන ඒ ගුරුත්වාකර්ෂණ බලයෙන් හින්දා ඒ චක්‍රාවාට ගොඩ පිටිපස්සෙන් තියෙන මේ චක්‍රාවාට වලින් ආලෝකය නැමිලා එනවා. ඒ නැමිලා එන හින්දා තමයි මේ වගේ අපිට පේන්නේ මේ වගේ මේ නිකන් මුද්දක් වගේ පේන්නේ වටේට. ඒ ආලෝකය නැමෙන එකට කියන්නේ මොකද්ද මේ ලෙන්සිං ඉෆෙක්ට් කියලා එකට කියන්නේ. ඒ කියන්නේ ඒක නිකන් මේ අත්කාචයකින් අපි ලොකු කළ පොඩි කළ බලනවා වගේ තමයි ඒ කියන්නේ ඒක පේන්නේ. දැන් ග්‍රහලෝක හොයාගන්නේ කොහොමද? දැන් හිතන්න බලන්න ඒ මොකක් හරි ලොකු ස්කන්ධයක් තියෙන තැනකින් එන ආලෝකය ඒ වගේ නැමිලා එනවා නම් ඊට පස්සේ හිතන්න බලන්නේ ඒ ප්‍රදේශයේ ග්‍රහලෝකයක් තියෙනවා කියලා. ඒ ප්‍රදේශ ග්‍රහලෝකයක් තියෙනවා නම් ඒ ග්‍රහලෝකයේ තියෙනකොට ආලෝකය එන ඒ නැමිලෙන ග්‍රහලෝකේ නැමෙන ප්‍රමාණය වෙනස් වෙනවා. ග්‍රහලෝකයක් තියෙනවා. ඒ නැමෙන ප්‍රමාණය වෙනස් වෙන හැටියට තමයි අපිට කියන්න පුළුවන් මොන වගේ ග්‍රහලෝකයක්ද කියලා. දැන් ඔයගොල්ලෝ බැලුවොත් මෙතන මේ පළවෙනිටම පේනවා මෙතන view from earth කියලා තියෙන දකුණු පැත්තේ පොඩි පෙට්ටිවල ග්‍රහලෝකයක් නැත්තම් අපිට ඒක පේන්නේ එක විදිහකට තරුව හරියද? ග්‍රහලෝකයක් තියෙනවා නම් ඔය ග්‍රැවිටේෂනල් ලෙන්සින් හින්දා එන තරුව තව දීප්තිමත් වෙලා පේනවා. අනේ මේ විදිහට තමයි මයික්‍රෝ ලෙන්සින් වලින් ග්‍රහලෝක හොයාගෙන තියෙන්නේ. අනිත් එක මේ විදියක් තමයි ඩිරෙක්ට් ඉමේජින් කියන එක. ඩිරෙක්ට් ඉමේජින් කියන්නේ කෙලින්ම පින්තූරයක් ගන්නවා ග්‍රහලෝකේ. ඒක දැන් එක කරන ක්‍රමය තමයි දැන් අපිට ප්‍රධාන හේතුව තමයි කියන්නේ තරුවක් ළඟ තියෙන ග්‍රහලෝක අපිට පේන්නේ නැති ප්‍රධාන හේතුවක් තමයි කියන්නේ දුරට අමතරව ඒ තරුවේ ආලෝකයේ එන ආලෝකයේ එච්චර දීප්තිමත් ඒ ළඟ තියෙන ග්‍රහලෝක ටික ඒකෙන් පේන්නේ නැතුව යනවා. ඒ එච්චර දීප්තිමත් හින්දා දැන් ඩිරෙක්ට් ඉමේජින් වලින් කරන්නේ කොරෝනෝග්‍රාෆ් කියලා තියෙන උපකරණයක්. ඒ කොරෝනෝග්‍රාෆ් එකෙන් අපිට ඒ නිරීක්ෂණය කරන තරුවේ ආලෝකය අපි කපනවා. ඒක කපනවා හරිද? හැබැයි ආලෝකය කැපුවට ඒ කියන්නේ අපිට පේන ආලෝකය කැපුවට ඒ තරුවේ ආලෝකේ පරාවර්තන වෙලා එනවනේ ග්‍රහලෝක වලින් නේද? රිෆ්ලෙක්ෂන් කියන්නේ. ඒ පරාවර්තන වෙලා එන ආලෝකය අපිට පේනවා තරුවේ ආලෝකය කැපුවට. ඒ පරාවර්තන වෙලා එන ආලෝකයෙන් අපිට පින්තූරයක් ගන්න පුළුවන් ග්‍රහලෝකයක් තියෙනවා නම් ඒ තරුව වටේ. මෙන්න ඔයගොල්ලෝ මේ මෙතන බැලුවොත් හොඳට පේනේ වම් පැත්තේ ඒ වගේ ඩිරෙක්ට් ඉමේජ් කරලා අරගෙන තියෙනවා ජුපිටර් වලට සමාන ග්‍රහලෝක 4ක් තරුවක් වටේ. ඒ තරුව වටේ යන ග්‍රහලෝක ටික ඔන්න බලනකොට පේනවනේ මේ කළු පාටට පේන්නේ මැදින් දාලා ඒ කොරෝනෝග්‍රාෆ් එකෙන් ඒ ආලෝකයෙන් ඒ තරුවෙන් එන ආලෝකය කපලා දාලා කොරෝනෝග්‍රාෆ් එකෙන් තරුවෙන් එන ආලෝකය කපලා දාලා එනකොට මේ පේන්නේ වටේට යනවා වම් පැත්තෙන් හිමීට ඒ පේන්නේ අන්න ඒව තමයි මේ ඒ තරුව වටේ තියෙන ග්‍රහලෝක ටික. දැන් අපිට ඕක ඔය පේන හේතුව තමයි ඒ ග්‍රහලෝක වලින් ඒ තරුවෙන්
දැන් අපි ඒ තරුවෙන් අපිට එන ආලෝකය මැකුවට ඒ ග්‍රහලෝක වලින් වැදිලා පරාවර්තන වෙන ආලෝකයෙන් මැකිලා නැහැ. ඒ පරාවර්තන වෙන ආලෝකයෙන් තමයි අපිට පේන්නේ මේ තරුව වටේ යනවා. මේක හැබැයි මේ එක සැරේ තරුව වටේ යන එක නෙමෙයි මෙතන තියෙන්නේ. මෙතන තියෙන්නේ අවුරුදු 6ක් 7ක් විතර ඇතුළත මොන වගේ යනවද කියලා තරුව වටේ. මම දැන් පොඩ්ඩක් කියනම් මේ එක්ස්පර්ට්ස් ඔබ්සර්ව් කරන එක ගැන පොඩ්ඩක් කියනවා මාතෘ ටිකක් බොන්නම්. හරි දැන් එක්ස්පර්ට්ස් නිරීක්ෂණය කරන එකට ඒ කියන්නේ ඔබ්සර්වේෂන්ස් කරන එකට තියෙන්නේ එකක් තමයි දැන් මම ඔයාලට කිව්වනේ අභ්‍යාකාශ යාන ගොඩක් යවලා තියෙනවා කියලා අභ්‍යාකාශ දුරේක්ෂක. ඒවන් එකක් තමයි කෙප්ලර් කියන එක. දැන් කෙප්ලර් කියන්නේ 2009 අභ්‍යාකාශගත කරේ 2009 යව්ව එක. ඒක ඊට පස්සේ 2009 2018 වෙනකන් දිගටම මේ වැඩ කර තිබ්බා. දැන් කෙප්ලර් එකේ මේ ඒකේ ඒකට කරන්න තිබ්බේ ඒ කියන්නේ කාර්ය තිබ්බේ කෙප්ලර් අභ්‍යාකාශ දුරේක්ෂක ප්‍රධාන කාර්ය තිබ්බේ එක්ස්ප්ලැනට්ස් හොයන එක තමයි. මම කලින් උලට කිව්වේ ට්‍රාන්සිට් මෙතඩ් එක ගැන. ඒ කියන්නේ තරුව ඉස්සරහින් ග්‍රහලෝකය යනකොට ආලෝකය අඩු වෙන එක ගැන. අනේ ඒකෙන් තමයි අපි කෙප්ලර් දුරේක්ෂය ග්‍රහලෝක හොයාගන්නේ. අනේ ඒ ක්‍රමයෙන් තමයි කෙප්ලර් දුරේක්ෂය ග්‍රහලෝක හොයාගන්නේ. ඒ කියන්නේ දැන් කෙප්ලර් දුරේක්ෂය අවුරුදු 9ක් තිස්සේ තරු ලක්ෂ 6ක් විතර නිරීක්ෂණය කළා තියෙනවා. තරු ලක්ෂ 6ක් විතර නිරීක්ෂණය කළා තියෙනවා අවුරුදු 9 ඇතුළත. ඒ අවුරුදු 9 ඇතුළත ගත්ත දත්ත දැනට ඕනනම් 120ක් විතර බලලා ඇති වැඩි මොනොත්. තව ගොඩාක් දත්ත තියෙනවා අරගත්ත තාම බලපු නැති. දැන් මගේ මේ රිසර්ච් කට් වැඩ ගොඩක් තියෙන්නේ කෙප්ලර් දුරේක්ෂයෙන් හම්බෙච්ච දත්ත බලලා ඒවයින් ඒ ට්‍රාන්සිට් මෙතඩ් එකකින් ග්‍රහලෝක හොයාගන්න පුළුවන් කියන එක තමයි මගේ මේ වැඩමුළුව තිබ්බේ. දැන් කෙප්ලර් එක්කම ළඟදී මේ ළඟදී කියන්නේ 2018 අභ්‍යාකාශගත කරා ටෙස්ට් කියන යානාව. ටෙස්ට් කියන්නේ ට්‍රාන්සිටිං එක්සෝප්ලැනට් සර්වේ සැටලයිට් කියලා කියන්නේ. ඒක 2018 අභ්‍යාකාශගත කරලා මේ වෙනකොට තාමත් ඒක අවුරුදු දැන් 3ක් ගිහිල්ලා දැන් ඒක තාමත් නිරීක්ෂණය කර යනවා. ඒක කෙප්ලර් වගේම ට්‍රාන්සිට් මෙතඩ් එකකින් තමයි එක්ස්ප්ලැනට්ස් හොයාගන්නේ. දැන් කෙප්ලර් ටෙස්ට් වලින් ඔය හම්බෙච්ච එක්සෝප්ලැනට් දත්ත ටික ඒ කියන්නේ නිරීක්ෂණය කරපු දත්ත ටික තරුවල මේ ඒ අභ්‍යාකාශයානාවෙන් NASA වලට ඒක අප්ලෝඩ් කරනවා. හරිද? NASA වල මේ සර්වර්ස් වලට කියන්නේ කම්පියුටර් සර්වර්ස් වලට ඒක අප්ලෝඩ් කරනවා. හරිද? ඒ NASA ආයතනයේ ඊට පස්සේ හම්බෙච්ච දත්ත ටික අපිට මේ කියන්නේ උගල දානවනේ පබ්ලික් ඩොමේන් කියන එක කියන්නේ සමාජගත කරනවා. ඒ දත්ත ටික සමාජගත කරනවා. ඒ කියන්නේ ඒ දත්ත ටික ඕන එක්කෙනෙක්ට අරගන්න පුළුවන්. ඒ NASA මේ වෙබ්සයිට් NASA වෙබ්සයිට් එක නෙමෙයි එක. ඒකට කියන්නේ Mikulski Archive for Space Telescopes MAST කියලා කියන්නේ. ඒ MAST එකෙන් තමයි අපිට අරගන්න පුළුවන් මේ කෙප්ලර් දුරේක්ෂයෙන් ටෙස්ට් දුරේක්ෂයෙන් එකතු කරගත්ත ඒ කියන්නේ තාරකාවල දත්ත ටික. ඊට පස්සේ අනේ දත්ත ටික බලලා තමයි අපිට කියන්න පුළුවන් මෙන්න මේ අදාළ තරු වටේ ග්‍රහලෝක එක්ස්පැන්ස් තියෙනවද නැද්ද කියලා. දැන් ගොඩක් වෙලාවට ඒ දත්ත ටික ගොඩක් ඔය කියන නොයිස් කියලා කියන්නේ. ඒ නොයිස් ගොඩක් තියෙනවා දත්තවල. හරිද? අපිට පළමුවෙනියටම කරන්න තියෙන දෙයක් තමයි මේ නොයිස් ටික අයින් කරන එක. කියන්නේ ඔය පොඩි මේ කියන්නේ හිතමන කොස්මික් රේ එකක් වැදිලා හරි එහෙම නැත්නම් ඒ අභ්‍යාකාශ යානාවෙන් පොඩි චලන තියෙනවා නම් අන්න ඒ වයින්ුත් ඒ එන ආලෝක ධාරාව පොඩ්ඩක් මේ අවුල් වෙනවා.
ඒ වගේ අනේ ඒ ආලෝක ධාරාව අවුල් වෙනවා ඒ වගේම තව මේ කියන්නේ corrupted pixels කියලා කියන්නේ දුරේක්ෂයේ සෙන්සර් එකේ තියෙන සමහර පික්සල්ස් අවුට් වෙලා තියෙනවා එතකොටත් මේ ප්‍රශ්න එනවා ඒ ආලෝක ධාරාව කියන්නේ ලයිට් කර්ව් කියලා එකට කියන්නේ ඒ ලයිට් කර්ව් එකේ මේ අපිට ඒ කියන්නේ එක සිග්නල්ස් හොයාගන්න එක අමාරු වෙනවා ඒ වගේ එක එක ඒවා තිබ්බම දැන් අපිට ඔය දත්ත ගත්තම පළවෙනිටම කරන්න තියෙන එක තමයි ඔය තියෙනවා මේ එකට කියන්නේ මේ කාටද මේ රිමෝට් කන්ට්‍රෝල් ඕන වෙන්නේ මේ ස්ක්‍රීන් එකේ මොකද මේක පොඩ්ඩක් මේක මේ මේ ඉස්සරහින් ඇවිල්ලා පොඩ්ඩක් මේක යවා ගන්න ඕනේ සර් ඒක ඩෙක්ලයින් කරන්න බැයිද? නෑ මේක මගේ මේ මොකක්ද ඒකට කියන්නේ මේ පොයින්ට් එක එන්නේ නෑනේ පේන්නේ නෑනේ මේක ස්ක්‍රීන් ෂෙයා කරනකොට මං හිතන්නේ පොයින්ට් එක පේන්නේ නැතුව යනවා මේ ඒක උඩින් ආවම මොකක් හරි වින්ඩෝ එකක් මොකද මේකේ මගේ ස්ලයිඩ් එක විතරයි මේ ස්ලයිඩ් එක විතරයි ඉන්න පොඩ්ඩක් හරි දැන් හරි එක ගියා මොකද්ද මේ මම මොකද්ද කිය හිටියේ ඒ අපි ඒ දත්ත ටික හම්බුනාම කෙප්ලර් වලින් අපිට ඉස්සෙල්ලම කරන්න තියෙන එක තමයි ඔය ඒකට කියන්නේ මේ නොයිස් කියන්නේ නොයිස් අයින් කරන එක තමයි ඉස්සෙල්ලම කරන්න තියෙන්නේ දැන් මේ කොළ පාටට පේන්නේ නොයිස් තියෙන ආලෝක ධාරාවක් ලයිට් කර්ව් එකක් තමයි මේ අපිට පේන්න තියෙන්නේ උඩම ඒ නොයිස් ටික අයින් කරාම වලට පේනවා ඇති ඒකට කියන corrected flux කියලා නිල් පාටින් යටින් පේනවා බලන්න කොච්චර ලොකු වෙනසක්ද තියෙන්නේ කියලා අපි මේ නොයිස් ටික අයින් කරාම අනේ නොයිස් අයින් කරනකොට ගොඩක් වැදගත් මේ අංගයක් තමයි එක්ස්පොනන්ට්ස් හොයාගන්න එකේ මේ නොයිස් හරියට අයින් කරොත් අපිට හොයාගන්න පුළුවන් වෙනවා ඒකේ එක්ස්පොනන්ට්ස් තියෙනවා නොයිස් හරියට අයින් කරොත් නොයිස් හරියට අයින් කරොත් අපිට එක්ස්පොනන්ට්ස් තියෙනවා නම් අපිට ලේසියෙන් හොයාගන්න පුළුවන් ඒක හැබැයි සමහර වෙලාවලට ඒක නොයිස් තිබ්බම ඒක හරියට නොයිස් අයින් කරලා තිබ්බේ නැත්නම් එක්සෝප්ලැනට්ස් නැති ආලෝක ධාරාවක එක්සෝප්ලැනට්ස් තියෙනවා වගේ පේන්න පුළුවන්. ඒ හින්දා මේ ඔය නොයිස් කියන එක අයින් කරන එක හරි පරිස්සමෙන් කරන්න ඕන දෙයක්. දැන් මම කලින් කිව්වේ ට්‍රාන්සිට් එක ගැන ඒ කියන්නේ එක්සෝප්ලැනට් ට්‍රාන්සිට්ස් ගැන. දැන් ට්‍රාන්සිට් එකෙන් එන සාමාන්‍යයෙන් එන්නේ ලයිට් කර්ව් එක මෙන්න මේ වගේ. ඒ කියන්නේ ඒ දැන් මේ පළවෙනිටම තියෙන මේ ගැඹුරු ආලෝක අඩුවීම වෙන්නේ පළවෙනි පාරට ඒ ග්‍රහලෝකේ තරු ඉස්සරහින් යනකොට. ඊට පස්සේ මේ දෙවනි ඩිප් එකේ එන්නේ මේ දෙවනි ආලෝක අඩුවීම ඇති වෙන්නේ ආයි ඒ ග්‍රහලෝකෙම තරුව ඉස්සරහින් යනකොට තමයි. තුන්වෙනි එකත් එන්නේ ඒ විදිහට තමයි. දැන් අපිට ඔය ට්‍රාන්සිට් එකක් හම්බුනාම ඒ දත්ත ටික අරගෙන අපි ඒ ට්‍රාන්සිට් එකෙන් අපිට කියන්න පුළුවන් ග්‍රහලෝකෙ කොච්චර ලොකුද ඒකේ භ්‍රමණ වේගය තව ඒකේ භ්‍රමණ කාලය තව මොනවාද ඒක කොච්චර දුරින්ද කියලා තරුවෙන් තව ඒ ඕබිට් එක මේ නැමිලාද නැද්ද කියලා ඒ කියන්නේ ඇලවෙලාද නැද්ද කියලා අපිට
කියන්න පුළුවන් ඒ ඔක්කොම ඒවා කියන්න පුළුවන් ඒ ට්‍රාන්සිට් එක බලලා හරිද දැන් ඔය ට්‍රාන්සිට් එකෙන් අපි කියන්නේ කොහොමද ඒකට අපි මේ මොඩල් එකක් කියන්නේ ඩේටා මොඩල් ඒ කියන්නේ මේ ඩේටා මොඩල්ස් කියන්නේ sorry theoretical models කියන්නේ theoretical model එකක් අපි fit කරනවා ඒ transit එකට ඒක fit කරන තමයි අපි දැනගන්න පුළුවන් ඔය ග්‍රහලෝකයේ එක එක ඒ කියන්නේ කොච්චර ලොකුද ඒ ඔක්කොම දැනගන්න පුළුවන් දැන් උගල සමහරවිට දන්නවා ඇති දැන් මමයි ආදසික්ලාක් මධ්‍යස්ථානයේ තව විද්‍යාඥයෝයි අපි කට්ටියට හම්බුණා ග්‍රහලෝක දෙකක් K2 310 කියන තරුව වටේ ග්‍රහලෝක දෙකක් මේ භ්‍රමණය වෙන අපිට අහු වෙලා තියෙනවා දැන් මේ තියෙන්නේ මේ මෙතන පේන්න තියෙන්නේ ඒ තරුවෙන් එන ආලෝක ඇත්ත ආලෝක ධාරාව තමයි මේ පේන්න තියෙන්නේ. ඒ කියන්නේ අපි ඒකේ නොයිස් ඔක්කොම අයින් කරලා හම්බෙච්ච ආලෝක ධාරාව තමයි මේ තියෙන්නේ. මොකද දැන් මේ පේනවා ඇති මෙතන ඇති ඉරි වගේක් තියෙනවා ඒ උඩම ආලෝක ධාරාවේ දාලා. ඒකේ රතු පාටට තියෙන්නේ දවස් 13ක orbital period එකක් තියෙන ග්‍රහලෝකයක් තමයි ඒ තරුව ළඟින් යන. දවස් 13ක orbital period එකක් තියෙන එකක් තමයි තියෙන්නේ. එතකොට නිල් පාටට ඉරක් දාලා තියෙන්නේ ඒකේ මේ දවස් 65ක orbital period ඒ කියන්නේ භ්‍රමණ කාලයක් තියෙන ග්‍රහලෝකයක් තමයි තියෙන්නේ ඒ නිල් පාට තීරයක් දාලා. ඒ කියන්නේ ඒ K2 310 කියන තරුව වටේ අපි දාන්න තරමට අපිට ග්‍රහලෝක දෙකක් පේන්න තියෙනවා. ඒ හම්බෙච්ච ග්‍රහලෝක දෙක අපි පෘථිවියත් එක්ක මේ ඒ කියන්නේ එක්ක සාපේක්ෂව බැලුවම මෙන්න මේ වගේ තමයි අපි ගොඩක් දුරට හිතන්නේ ග්‍රහලෝක වල මේ මොන වගේද කියලා. ඒවා ඒ ග්‍රහලෝක දෙකම පෘථිවියට වඩා 2.6 ගුණයකින් ලොකුයි දෙකම. ඒ කියන්නේ නෙප්චූන් වලට වඩා පොඩි හැබැයි පෘථිවියට වඩා ලොකුයි. අපි ගොඩක් දුරට ඒ කියන්නේ හිතන්නේ මෙන්න මේ වගේ තමයි මේ වගේ වෙන්න ඇති කියලා ග්‍රහලෝක දෙකම. ඒ කියන්නේ ගොඩක් දුරට අපිට හිතන හැටියට ග්‍රහලෝක දෙකම වායුමය ග්‍රහලෝක දෙකක් වෙන්න පුළුවන්. හැබැයි සමහර විට ඒවා වතුර උයි වලාකුළුයි උයි පිරිච්ච ග්‍රහලෝක දෙකුත් වෙන්න පුළුවන්. අපි ඒක හරියටම කියන්න දන්නේ නැහැ මොකද අපි තාම ඒවා ස්කන්ධය මැනලා නැහැ ඒ ග්‍රහලෝක දෙකේ. අපේ ග්‍රහලෝක දෙකේ අරය විතරයි දැනට දන්නේ. ස්කන්ධය අපි තාම දැනගත්තේ නැහැ. හැබැයි ස්කන්ධය හොයාගත්තොත් අපිට හරියටම කියන්න පුළුවන් වෙයි මේක මේවා වායුමය ග්‍රහලෝකද නැත්නම් ජලයයි වලාකුළුයි එක හැදලා තියෙන ග්‍රහලෝකද කියලා. හැබැයි අපිට අනිවාර්යෙන් කියන්න පුළුවන් තමයි මේ ග්‍රහලෝක පාෂාණමය වෙන්න බෑ කියලා. මොකද මෙච්චර ලොකු පාෂාණමය ග්‍රහලෝක තියෙන විදියක් නෑ ගොඩක් දුරට. එච්චර කියන්නේ ඒ වගේ විශාල සයිස් එකක් තියෙනවා. කුමාරි මේ ග්‍රහලෝක දෙකට දාලා තියෙන නම් දෙක තමයි K2 310b සහ K2 310c. අපි තව කරන වැඩක් තමයි දැනට මේ EPIC 2.2.2.1.2.7.4 කියන තාරකාව වටේ අපිට හම්බෙලා තියෙනවා පොඩි ග්‍රහලෝක පහක්. හැබැයි තාම අපි ඒවා ස්ථීරගත කරලා නැහැ. අපි ඒවා ස්ථීරගත කරලා නැති හින්දා අපි ඒවා තාම මේ දත්ත ටික තාම අපි එළියට දාලා නැහැ මෙහෙම ග්‍රහලෝක තියෙනවද නැද්ද කියලා. ඒ ග්‍රහලෝක පහ ස්ථීරගත කරාට පස්සේ තමයි අපිට හරියටම කියන්න පුළුවන් මෙන්න මෙහෙම ග්‍රහලෝක තියෙනවා කියලා. දැන් මෙන්න මේ තරුව තියෙන්නේ මේ රතු ආමන තරුවක්. ඒ රතු ආමන තරුව වටේ අපි දන්න තරමට පොඩි පෘථුවියට සමාන මේ සයිස් එක තියෙන ඒ කියන්නේ ආර පෘථුවියට සමාන ආරයේ තියෙන ග්‍රහලෝක පහක් සමහරවිට හයක් තියෙන පුළුවන්. අන්න ඒ විදිහට තමයි අපි දැන් දන්නේ. මම දැන් ඔයාලට කියන්නම් මේ එක්ස්ප්ලැනට් ಜಾති ගැන තියෙන. මොකද එක්ස්ප්ලැනට් ಜಾති ගොඩාක් එක එක ඒවා තියෙනවා. ඒ කියන්නේ අපේ මොකද්ද මේ අපේ සෞර ග්‍රහ මණ්ඩලයේ තියෙන්නේ පාෂාණමය ග්‍රහලෝකයයි වායුමය ග්‍රහලෝකයයිනේ. ඒ කියන්නේ බුධ සිකුරු පෘථිවි අඟහරු ඒ හතර පාෂාණමය ග්‍රහලෝක. ඊට පස්සේ බ්‍රහස්පති සෙනසුරු යුරේනස් නෙප්චූන් හතර වායුමය ග්‍රහලෝක. එහෙනම් අපේ සෞර ග්‍රහ මණ්ඩලයේ තියෙන පාෂාණමය ග්‍රහලෝකයි වායුමය ග්‍රහලෝකයි විතරයි.
හැබැයි වෙන එක්සප්ලනට්ස් කියන ඒවයි මීට වඩා වෙනස් ග්‍රහලෝක තමයි ගොඩක් දුරට අපිට හම්බෙලා තියෙන්නේ. දැන් වායුමය ග්‍රහලෝක නම් ගන්න ඕන තරම් තියෙනවා. හැබැයි එකක් තියෙන ග්‍රහලෝක හරි අමුතු ග්‍රහලෝක ජාතියක් තමයි සබ් නෙප්චූන්ස් කියන ඒවා. නැත්නම් මිනි නෙප්චූන්ස් කියන ඒවා. මිනි නෙප්චූන්ස් කියන ඒවා පෘථුවියේ ආර්යයට දෙගුණයයි 4 ගුණයයි අතර තියෙන ආර්ය තියෙන ඒ කියන්නේ සයිස් එක තියෙන ග්‍රහලෝක ජාතියක් සබ් නෙප්චූන් මිනි නෙප්චූන්ස් කියන්නේ. දැන් අපිට දැන් කලින් පෙන්නපු ග්‍රහලෝක ටික මේ ග්‍රහලෝක දෙක මිනි නෙප්චූන්ස් හරිද? දැන් මිනි නෙප්චූන්ස් වල විශේෂත්වය තියෙන එකක් තමයි අපේ සෞර ග්‍රහ මණ්ඩලයේ මිනි නෙප්චූන්ස් කියන ඒවා නැහැ. අනිත් එක තමයි මිනි නෙප්චූන්ස් අපි හරියටම දන්නේ නැහැ ඒවා වායුමයද පාෂාණමයද කියලා. නැත්නම් ඊට අතර එකක්ද කියලා. ගොඩක් දුරට මං හිතන හැටියට නම් ඒවා ඊට අතරින් මොකක් හරි එකක් තියෙන එකක් තමයි තියෙන්නේ. මොකද ඒවා එක්ක වායුමය එහෙම නැත්නම් ජලයයි අයිසුයි වලාකුළුයි එක්ක හැදලා තියෙන මොකක් හරි මේ ග්‍රහලෝක ජාතියක් වෙන්න පුළුවන්. මොකද මේ තරම් ලොකු අරය තියෙන ග්‍රහලෝක මම හිතන්නේ අගොඩක් දුරට විද්‍යාඥයෝ හිතන්නේ පාෂාණමය ග්‍රහලෝක වෙන්න පුළුවන් කියලා. හැබැයි ඒවා වායුමය ග්‍රහලෝක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ජලයයි වලාකුළුයි අයිසුයි තියෙන ග්‍රහලෝක ජාතියක් වෙන්න පුළුවන්. ගොඩක් දුරට. ඒක හොයාගන්න පුළුවන් හොඳම විදියෙන් තමයි පුළුවන් තරම් ඔය මිනි නෙප්චූන් සබ් නෙප්චූන්ස් කියන ඒවා ස්කන්ධය මනින එක. මොකද ස්කන්ධය මැන්නම තමයි ස්කන්ධය ආරයයි දෙකම මැන්නම තමයි දැනගන්න පුළුවන් මේවා ඝනකම කොච්චරද මොන වගේ ඝනකම කොච්චරද මොන වගේ ද්‍රව්‍යයෙන් හැදලා තියෙනවද කියලා මේ වගේ මේ ග්‍රහලෝක. තව එක ජාතියක් තමයි හොට් ජුපිටර්ස් කියන එක. දැන් හොට් ජුපිටර්ස් දැන් පෙගාසි 51b කියන ග්‍රහලෝකයේ හොට් ජුපිටර් එකක්. හොට් ජුපිටර් කියන්නේ බ්‍රහස්පති වලට සමාන ග්‍රහලෝක ජාතියක්. හැබැයි ඒවා තරුව ගොඩාක් ළඟින් තමයි භ්‍රමණය වෙන්නේ. දැන් හොට් ජුපිටර් කියන්නේ දැන් අපේ බ්‍රහස්පති තියෙන්නේ අපේ සෞර ග්‍රහ මණ්ඩලයේ බ්‍රහස්පති සෞර ග්‍රහ මණ්ඩලයේ බ්‍රහස්පතිට ඉර වටේ යන්න අවුරුදු 11ක් යනවා. ඒ කියන්නේ අවුරුදු 11ක් කියන දවස් 4000ක් විතර. ඔව් දවස් 4000ක් විතර යනවා බ්‍රහස්පතිට අපි ඉර වටේ යන්නේ. දැන් හොට් ජුපිටර්ස් එහෙම නෙමෙයි. හොට් ජුපිටර්ස් මේ බ්‍රහස්පති වලට සමානයි. හැබැයි ඒ තරෝ වටේ ඕනනම් දවස් 3කින් 4කින් වගේ තමයි යන්නේ. පොඩ්ඩක් ඉන්න. ඊට පස්සේ බලන ග්‍රහලෝක ජාතිය තමයි සුපර් එර්ත් කියන එක. ගන්න සුපර් එර්ත් කියන එක තමයි මම ආසම ග්‍රහලෝක ජාතියක්. මොකද සුපර් එර්ත්ස් කියන්නේ අපි පෘථුවියට වගේ පාෂාණමය ග්‍රහලෝක. හැබැයි ඊට වඩා පොඩ්ඩක් ලොකුයි. පොඩ්ඩක් ලොකුයි කියන්නේ ගොඩක් වෙලාවලට පෘථුවියට වඩා ආරය ගත්තොත් 1.25යි 1.8 අතර ආරයක් තමයි තියෙන්නේ සුපර් එර්ත්ස් කියන ඒවට. දැන් සුපර් එර්ත් කියන ඒවා ඇත්තම කිව්වනම් ගොඩක් නිරීක්ෂණයට ගොඩක් හොඳයි. මොකද එකක් තමයි අපිට ඒව පාෂාණමය ග්‍රහලෝක හින්දා සමහර විට ඒවයි ජීවය කියන්නේ ජීවයට තියෙන්න පුළුවන් මේ කලාප තියෙන්න පුළුවන් වෙන්න පුළුවන් සුපර් එර්ත්ස් වල. හරිද? අනිත් එක තමයි අපිට ඒක මේ බලා ගන්න පුළුවන් පෘථුවිය වගේ ඊට වඩා ස්කන්ධය තියෙනකොට ඒවයි ඇතුලේ කියන්නේ මේ කෝ එක එහෙම තියෙන ග්‍රහලෝක කෝ එකයි තව මේ චුම්බක ක්ෂේත්‍රය එහෙම මොන වගේ වෙනස් වෙනවද කියලා තව අපේ පෘථුවිය වගේ පාෂාණමය තිබිලා හැබැයි ඊට වඩා ස්කන්ධය තිබ්බම මොන වගේ වෙනස් වෙන්න පුළුවන්ද කියලා මේ වගේ ග්‍රහලෝක. අනේ ඒක බලන එක ඒ වගේ ඒවා හොයාගන්න එක කරන්න පුළුවන් මේ සුපර් එර්ත්ස් කියන ග්‍රහලෝක නිරීක්ෂණය කරාම. ඔව් මෙන්න මේක අයිස් ප්ලැනට්ස් කියන එක සුපර් එර්ත් වගේ කියන්නේ සුපර් එර්ත්ස් ජාතියක්. ඒ කියන්නේ සුපර් එර්ත්ස්ම කියන්න ඕනේ අයිස් ප්ලැනට්ස් කියන්නේ ඇත්තම කිව්වනම් අපේ දැන් සෞර ග්‍රහ මණ්ඩලය උගුල් දන්නවනේ අපේ වායුමය ග්‍රහලෝක වටේ තියෙනවා පොඩි හඳ චන්ද්‍රයන් තියෙන්නේ. මේ චන්ද්‍රයන් තියෙන්නේ මොනවද මේ යුරෝපා ගැනිමීඩ් කැලිස්ටෝ ටයිටන් එන්සෙලඩස් ට්‍රයිටන් වගේ තියෙන්නේ. අන්න ඒවට කියන්නේ අයිසි මූන්ස් කියලා. කියන්නේ අයිස් වලින් හැදිච්ච චන්ද්‍රය.
දැන් ඒවා හැදලා තියෙන්නේ මතු පිට ලොකු අයිස් තට්ටුවයි ඇතුළට යන්න යන්න ජලයයි තව ඒ ජලය තව ප්‍රෙෂර් එක වැඩි වුණාම එනවා අයිස් 7 අයිස් 8 වගේ අයිස් 6 අයිස් 7 වගේ තියෙනවා එක එක මේ එක එක ෆේසස් කියලා ඒවට කියන්නේ ෆේසස් of liquid කියලා කියන්නේ ඒවයි පාෂාණයි අනේ ඒවයින් තමයි අපේ සෞරග්‍රහ මණ්ඩලයේ ඔය ටයිටන් එන්සෙලස් වගේ චන්ද්‍රයන් හැදලා තියෙන්නේ හරිද දැන් අයිස් ප්ලැනට් කියන්නේ ඒ චන්ද්‍රයන් වගේම හැබැයි ඊට වඩා ලොකුවට තියෙනවා ඒක තව ජාතියක් අනේ ඒක තව එක්ස්ප්ලැනට් ජාතියක් දැන් දන්න මෙන්න මේක එතකොට මෙන්න මේක සබ් නෙප්චූන් කියන එකේ ජාතියක්ම තමයි මේ ඕෂන් ප්ලැනට්ස් කියන එක ඕෂන් ප්ලැනට්ස් කියන්නේ දැන් අපේ පෘථුවිය මතු පිට 70ක් වතුරෙන් වට වෙලා තියෙන්නේ ඕෂන් ප්ලැනට්ස් කියන ඒවා 100ක් වතුරෙන් වට වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඒක මතු පිට සම්පූර්ණයෙන් වතුරෙන් වැහිලා තියෙන්නේ. ඒ වගේම අපේ තියෙන මුහුදුවල් වලට වඩා ගොඩක් ගැඹුරින් තියෙනවා කියලා තමයි කියන්නේ මේ ඕෂන් ප්ලැනට්ස් කියන ග්‍රහලෝක ජාතිය. ඉතින් අපේ ගැඹුරුම තැන ගත්තොත් මරියානා අගාතේ ඒ කියන්නේ කිලෝමීටර් 12ක් විතරනේ තියෙන්නේ. කිලෝමීටර් 12ක් වගේ තමයි තියෙන්නේ අපේ පෘථුවියේ ගැඹුරුම තැන. මුහුද ගැඹුරුම තැන. හැබැයි මේ ඕෂන් ප්ලැනට්ස් කියන ඒවායි ඊට වඩා ඕනනම් 10 ගුණයක් 100 ගුණයක් ගැඹුරින් තියෙන්න පුළුවන් ඒ වතුර තට්ටුව. ඕෂන් ප්ලැනට්ස් කියන ඒවායි. හැබැයි අපි තාම ස්ථීරව දන්නේ ඕෂන් ප්ලැනට්ස් කියන ඒවා තියෙනවද නැද්ද කියලා. හැබැයි ඒ වගේ ඒවා තියෙන්න පුළුවන්. දැන් ඔය අපි මං කලින් කිව්වේ මිනි නෙප්චූන්ස් කියලා එකක්. ඒ කියන්නේ පාෂාණමයත් නෙමෙයි. පාෂාණමය ග්‍රහ ලෝකිකුත් නෙමෙයි. වායුමය ග්‍රහ ලෝකිකුත් නෙමෙයිනේ. ඒ වගේ මිනි නෙප්චූන්ස් කියන ඒවා සමහර විට මේ වගේ ඕෂන් ප්ලැනට්ස් කියන ජාතියක් වෙන්න පුළුවන් සමහර විට ඒක කියන්න අමාරුයි. හැබැයි මං කලින් කිව්වා වගේ අපිට ග්‍රහලෝකයේ ස්කන්ධය බලලා තව ස්පෙක්ට්‍රෝස්කෝපි කරලා ඒ ඔක්කොම කරලා තමයි දැනගන්න පුළුවන් හරියටම මොනවයින් හැදලා තියෙනවද කියලා මේ ග්‍රහලෝක. මෙන්න මේක ටිකක් අමුතු ග්‍රහලෝක ජාතියක් කාබන් ග්‍රහලෝක කියලා කියන්නේ කාබන් ප්ලැනට්ස් කියලා කියන්නේ. දැන් සමහර තරු තියෙනවා කාබන් ප්‍රමාණය වැඩි ඔක්සිජන් ප්‍රමාණයට වල. දැන් අපේ ඉර තියෙන්නේ අපේ ඉර ප්‍රතිශත අතරින් ගත්තොත් ඔක්සිජන් තියෙනවා කාබන් වලට වඩා වැඩියෙන් ගොඩක්. හරිද? ඒ හින්දා අපේ දැන් ග්‍රහලෝක හැදෙන්නේ තරුව හැදෙනවත් එක්කමනේ ග්‍රහලෝක හැදෙන්නේ. ඒ කියන්නේ ග්‍රහලෝකවල තියෙන්නේ තරුව හැදිච්ච මේ වලාකුළෙන්මනේ හැදෙන්නේ. ඒ කියන්නේ ඒකේ තියෙන ද්‍රව්‍යමනේ තරුව හැදිච්ච ද්‍රව්‍යම ගොඩක් දුර තමයි ග්‍රහලෝකෙත් තියෙන්නේ. හරිද? ඒ කියන්නේ දැන් තරුවේ කාබන් ගොඩක් වැඩියෙන් තියෙනවා නම් ඒ කියන්නේ ග්‍රහලෝකෙත් එතකොට ඒ වගේම කාබන් ගොඩක් වැඩියෙන් තියෙන පුළුවන්. ඒ කියන්නේ නිකන් කාබන් නෙමෙයි එක වෙන ද්‍රවයත් එක්ක හැදිච්ච ඒ කියන්නේ එකතු වෙච්ච කාබන් ಜಾති. සිලිකන් කාබයිඩ් ග්‍රැෆයිට් තව මොකද්ද බයිකාබනේට් වගේ ඒවා තව දැන් ඔය කාබන් ග්‍රහලෝක කියන්නේ ගොඩක් දුරට යන්නේ ඒ වගේ කාබන් වැඩියෙන්ම තියෙන ග්‍රහලෝක තමයි කාබන් ග්‍රහලෝක කියන්නේ. අනේ ඒ කාබන් ග්‍රහලෝක වල සමහර විට කියන්න පුළුවන් මේ කාබන් එකතු වෙලා දියමන්ති ගොඩක් තියෙන්න පුළුවන් කියලා කියනවා කාබන් ග්‍රහලෝක වල. උපරිම කියන්න මේ අපේ පෘථුවියට ළඟින් තියෙන එක්සෝප්ලැනට්ස් ටිකක් ගැන. අපේ ළඟින්ම තියෙන එක්සෝප්ලැනට් එක තමයි ප්‍රොක්සිමා සෙන්ටෝරි B කියන එක. දැන් ප්‍රොක්සිමා සෙන්ටෝරි B හම්බුනේ 2016 අන්තිමටම අහුනේ. ඒක හම්බෙලා තියෙන්නේ මම දැන් කලින් කිව්වේ රේඩියල් වෙලොසිටි මෙතඩ් කියලා. ඒ කියන්නේ තරුව චලනය වෙනවා කියලා ග්‍රහලෝකයක් එක වට යනකොට ඒ චලනයෙන් තමයි ප්‍රොක්සිමා සෙන්ටෝරි වල චලනයෙන් තමයි මේ ප්‍රොක්සිමා සෙන්ටෝරි B කියන ග්‍රහලෝකය හම්බෙලා තියෙන්නේ. එතකොට මේ ඒ ප්‍රොක්සිමා සෙන්ටෝරි B ගොඩක් දුරට දැන් ස්ථීරගත කරලා තියෙන්නේ. ඒගොල්ලෝ කියන්නේ ඒක පෘථුවියට වඩා 1.2 ගුණයකින් තමයි ස්කන්ධය තියෙනවා කියන්නේ. ඒ කියන්නේ පෘථුවියට ගොඩාක් සමානයි. ඒක ස්කන්ධය අතින් ගත්තොත් පෘථුවියට ගොඩක් සමානයි. අනිත් එක තමයි ප්‍රොක්සිමා සෙන්ටෝරි B කියන ග්‍රහලෝකයේ ඒ ප්‍රොක්සිමා සෙන්ටෝරි සිස්ටම් එකේ වාසයට සුදුසු කලාපය කියන හැබිටබල් සෝන් එකේ තමයි මේ ග්‍රහලෝකේ තියෙන්නේ. හැබැයි එකම එක ප්‍රශ්න තියෙන්නේ මේකයි. දැන් තරුවක්
දීප්තිමත්කමයි උෂ්ණත්වය අඩු වෙන්න වාසයට සුදුසු කලාපේ ටික ටික තරුවට ලං වෙනවා. දැන් අපේ සෞර ග්‍රහ මණ්ඩලයේ වාසයට සුදුසු කලාපේ තමයි අපේ පෘථිවිය තියෙන්නේ. ඒ කියන්නේ දවස් 365ක භ්‍රමණීය වේගයෙන් දවස් 365ක භ්‍රමණීය වේගෙත් එක්ක අපේ සෞර ග්‍රහ මණ්ඩලයේ වාසයට සුදුසු කලාපේ තියෙන්න පුළුවන්. හරිද? හැබැයි දැන් අපි රතු වාමන තරුවක් ගත්තොත් රතු වාමන තරුව වල දීප්තිමත්කමයි උෂ්ණත්වය දෙකම අඩුයිනේ. ඒ දෙකම අඩු හින්දා ඒකේ ඒවයි වාසයට සුදුසු කලාපේ ගොඩක් දුරට ළඟින් ඊට වඩා අපේ සෞර ග්‍රහ මණ්ඩලයට වඩා ළඟින් තමයි තියෙන්න පුළුවන්. අපිට ඊට වඩා ගොඩක් ළඟින් තමයි තියෙන්න ඕනේ. දැන් මේ ප්‍රොක්සිමා සෙන්ටෝරි B කියන එක දවස් 11ක භ්‍රමණීය වේගයක් තියෙන භ්‍රමණීය කාලයක් තියෙන්නේ. හැබැයි දවස් 11ක භ්‍රමණීය කාලයක් තියෙන්නේ. ඒ කියන්නේ ඒකේ වාසයට සුදුසු කලාපේ තියෙන්නේ ගොඩක් තරුවට ළඟින්. හරිද? හැබැයි ඒකම එක ප්‍රශ්න තියෙන්නේ රතු වාමන තරු වලින් ගොඩක් වෙලාවට කියන්නේ ස්ටෙලර් ෆ්ලෑර්ස් කියලා. කියන්නේ එකපාරටම එකෙන් මේ ඒක කෑලි එහෙම විස වෙන්න ගන්නවා ඇතුලේ ඉඳන්. මේ ෆ්ලෑර්ස් කියලා ඒවට කෙනෙකුට දන්නවද ෆ්ලෑර්ස්? කොහොම හරි ඔය රතු වාමන තරු වලින් හරියට ෆ්ලෑර්ස් එනවා කියලා කියනවා. හරිද? දැන් ඒ කියන්නේ ප්‍රොක්සිමා සෙන්ටෝරි වලින් ඇත්තම කියවනම් දැකලා තියෙන ලොකු ෆ්ලෑර්ස් ඇති වෙනවා. දැන් මේක ප්‍රොක්සිමා සෙන්ටෝරි B කියන ග්‍රහලෝකෙ ගොඩක් ළඟින් තියෙන හින්දා ප්‍රොක්සිමා සෙන්ටෝරි වලට ඔය ෆ්ලෑර්ස් එනකොට ගොඩක් දුරට අපිට මේ විශ්වාසයි ඒ ග්‍රහලෝක ෆ්ලෑර්ස් වලට අහු වෙනවා ඇති කියලා. ෆ්ලෑර්ස් වලට අහු වෙලා ඒවයි ෆ්ලෑර්ස් වලට අහු වෙන එකේ ප්‍රශ්න තියෙන්නේ ඔයාලට අහු වුණොත් එහෙම ඒවයි දැන් වායු ගෝලයක් තියෙනවා නම් ඔය වගේ ග්‍රහලෝක වල ඒක වායු ගෝලේ හිමීට මේ නැති වෙලා යනවා. ඔය ෆ්ලෑර්ස් වලට අහු වුණාම ඒ වායුව ඔක්කොම වාෂ්ප වෙලා ඒ වායුව ඔක්කොම නැති වෙලා යනවා ඉරෝෂන් කියලා එකට කියන්නේ ඉරෝඩ් වෙලා යනවා අභ්‍යවකාශයට. දැනට අපි දන්නේ නැහැ ප්‍රොක්සිමා සෙන්ටෝරි B කියන ග්‍රහලෝකේ වායු ගෝලයක් තියෙනවද නැද්ද කියලා. හැබැයි ගොඩක් දුරට නිරීක්ෂණය කරගෙන යන ග්‍රහලෝකයක් තමයි මේ ප්‍රොක්සිමා සෙන්ටෝරි B කියන එක. දැන් ඔය ප්‍රොක්සිමා සෙන්ටෝරි B වලට අපි ගියොත් සමහර විට ගොඩක් දුරට මෙන්න මේ වගේ තමයි ඈත පේනවා ඇත්තේ. දැන් ඔය තැඹිලි පාරට පේන්නේ ප්‍රොක්සිමා සෙන්ටෝරි කියන තරුව තමයි. එතකොට මේ ඈතින් ඇල්ෆා සෙන්ටෝරි A and B ඈතින් පේන්න පුළුවන් පොඩියට. ප්‍රොක්සිමා සෙන්ටෝරි වල අපි ගියොත් මතු පිටට. තව අපි ළඟින් තියෙන තරුවක් තමයි බර්නාඩ් ස්ටාර් කියන එක. බර්නාඩ් ස්ටාර් කියන්නේ ආලෝක වර්ෂ 6ක් විතර ඈතින් තියෙන තරුවක්. ඒකත් ප්‍රොක්සිමා සෙන්ටෝරි වගේම රතු වාමන තරුවක්. දැන් බර්නාඩ් ස්ටාර් B වටේ 2018 ග්‍රහලෝකයක් හම්බුණා පෘථිවියට වඩා 3.2 ගුණයකින් තියෙන ස්කන්ධය තියෙන ග්‍රහලෝකයක්. හැබැයි ප්‍රොක්සිමා සෙන්ටෝරි B එක මේ ග්‍රහලෝකයයි බර්නාඩ් ස්ටාර් B ග්‍රහලෝකය අතර ලොකුම වෙනස තියෙන වෙනස තමයි බර්නාඩ් ස්ටාර් B කියන ග්‍රහලෝකයට භ්‍රමණය කාලය දවස් 233ක්. ඒ කියන්නේ තරුවෙන් ගොඩාක් ඈතින් තියෙන්නේ මේ ග්‍රහලෝකේ. ඒ ගොඩක් ඈතින් තියෙනවා කියන්නේ ගොඩක් දුරට හරිම සීතලෙන් ඇති. ඒ හින්දා ඒකේ වාසයට සුළුසු කලාපෙ නෙමේ මේ ග්‍රහය තියෙන්නේ. අනිත් අපි පෘථිවියට ළඟින් තියෙන ග්‍රහයක් තමයි රොස් 128 B කියන එක. දැන් රොස් 128 කියන්නේත් ප්‍රොක්සිමා සෙන්ටෝරි බර්නාඩ් ස්ටාර් වගේම රතු වාමන තරුවක්. දැන් රොස් 128 B කියන ග්‍රහලෝකයත් ගොඩක් දුරට පෘථිවියට සමාන ඇති කියලා තමයි කියන්නේ. රොස් 128 B කියන ග්‍රහලෝකය. ඒ කියන්නේ ඒකේ ස්කන්ධය ගොඩක් දුරට සමානයි. සමහර විට ඔය ෆ්ලෑර්ස් ඇවිල්ලා වායු ගෝලයේ එහෙම මේ ගිහිලා නැත්නම් නැති වෙලා නැත්නම් වායු ගෝලයේ එහෙම නැති වෙලා නැත්නම් ඒ වගේ ග්‍රහලෝක වාසයට සුදුසු වෙන්නත් පුළුවන්. මොකද මේ රොස් 128 B කියන ග්‍රහලෝකේ උත් ප්‍රොක්සිමා සෙන්ටෝරි B වගේම වාසයට සුදුසු කලාපේ තමයි තියෙන්නේ මෙන්න මේ ග්‍රහලෝකෙත් රොස් 128 B කියන එකත්. දැන් මම පොඩ්ඩක් හරි අමුතු එක්සෝප්ලැනට්ස් ටිකක් ගැන කියන්නම්. මේ ටිකෙන් පස්සේ මේ කතාව ඉවර වෙනවා. එක ග්‍රහලෝකයේ දැන් පළවෙනියටම කතා කරන්න ඕන ග්‍රහලෝකය තමයි GJ 1214 B කියන එක. 1214 B. GJ 1214 B කියන්නේ 2009 හම්බෙලා තියෙනවා රතු වාමන තරුවක් වටේ හම්බෙලා තියෙන ග්‍රහලෝකයක්. ඒකේ 2013
මේ වර්ණයි දැන් ඒ තරුවෙන් එන වර්ණාවලිය බලලා transmission spectroscopy කියලා කියන්නේ. හරිද? ඒ කියන්නේ ආලෝකය දැන් ඒ ග්‍රහලෝකේ තරුව ඉස්සරහින් යනකොට තරුවේ ආලෝකයේ ඒ ග්‍රහලෝකේ වායුගෝලය ඇතුලෙන් ගිහිල්ලා පිට වෙනවා. එතකොට ඒකට කියන්නේ absorption spectrum කියලා. ඒ වර්ණාවලියේ ඒ වායුගෝලයේ ඇතුලෙන් පිට වෙලා එන වර්ණාවලිය බලලා කියන්න පුළුවන් ඒ වායුගෝලයේ මොන වගේ ද්‍රව්‍ය ඇතිද කියලා. මේ GJ1214b කියන ග්‍රහලෝකයේ මේ වතුර වාෂ්ප ගොඩක් හම්බෙලා තියෙනවා ඒ වායුගෝලයේ තියෙනවා කියලා. ඒ හින්දා සමහර විද්‍යාඥයෝ හිතනවා මේ GJ1214b කියන එක සමහර විට මේ ඕෂන් ප්ලැනට් එකක් කියන එක වෙන්න පුළුවන්. මේ සමහර විට වෙන්න පුළුවන් ඕෂන් ප්ලැනට් එකක් කියලා. ඒක තාම හරියටම කියන්න බෑ තාම. එතන මෙන්න මේ ග්‍රහලෝකේ තමයි TRACE 2b කියන එක. ඒ කියන්නේ ඒක මේ ගොඩක් රස්නේ බ්‍රහස්පතිට සමාන ග්‍රහලෝකයක් ජුපිටර් like planet එකක් කියලා කියන්නේ කියලා. හරිද? ඒ ග්‍රහලෝකේ වායුගෝලයේ මහා සෝඩියම් ප්‍රමාණයක් තියෙනවා කියලා කියනවා. ඒ කියන්නේ ඒ නිරීක්ෂණ වලින් ගොඩක් සෝඩියම් හම්බෙලා තියෙනවා. හරිද? ගොඩක් සෝඩියම් තියෙනවා කියන්නේ ආලෝකය ගොඩක් ඒකට උරා ගන්නවා. දැන් මේ TRACE 2b කියන ග්‍රහලෝකේ තමයි අඳුරුම ග්‍රහලෝක කියලා කියන්නේ. ඒක කියන්නේ එච්චරට සෝඩියම් උයි පොටෑසියම් උයි තියෙනවා කියලා කියන්නේ ඒකේ වායුගෝලයේ එච්චරට ආලෝකය ඒකට මේ ඒ කියන්නේ ඒකට උරා ගන්නවා කියලා කියන්නේ ඒකෙන් එච්චර ගොඩක් ආලෝකය පරාවර්තනය වෙන්නේ නැහැ. ඒ හින්දා මේ ඒ ග්‍රහලෝකේ දිහා බැලුවොත් ගොඩක් අය කියන්නේ හරි අඳුරු කළු විදියට පෙනේ කියලා කියන්නේ ඒ ග්‍රහලෝකේ. දැන් මෙතන තියෙනවා ග්‍රහලෝක දෙකක්. එකක් තමයි Cancri 55 කියන එක. මේ 55 Cancri E කියන ග්‍රහලෝකය. ඒවට මතකනේ මම කලින් කිව්වා කාබන් ග්‍රහලෝක ගැන. ඒ කියන්නේ තරුවේ වැඩියෙන් කාබන් තියෙනවා නම් සමහර ග්‍රහලෝකෙත් ගොඩක් කාබන් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ සිලිකන් කාබයිඩ්, කාබනේට්, තව දියමන්ති ඒ වගේ ඒවා තියෙන්න පුළුවන් කියලා කියන්නේ කාබන් ගොඩක් තියෙන ග්‍රහලෝකවල. ඔය 55 Cancri E කියන එක කියන්නේ ගොඩක් දුරට කාබන් වලින් සමහර විට කාබන් වලින් හැදිච්ච ග්‍රහලෝකයක් වෙන්න පුළුවන් කියලා කියන්නේ. ඒ Cancri 55 Cancri කියන එකේ සමහර විට ලොකු දියමන්ති තත්තු තියෙන්න පුළුවන් කියලා කියන්නේ ග්‍රහලෝකේ. මෙතන තියෙන අනිත් ග්‍රහලෝකේ තමයි මේ HD 189 733b කියන එක. දැන් මේ ග්‍රහලෝකයේ ඒකේ මේ තරුවට එච්චර ළඟින් තියෙන්නේ ඒ ග්‍රහලෝකයේ වායුගෝලය හොඳටම රත් වෙලා තියෙන්නේ. ඒක එච්චරට රත් වෙලා තියෙන්නේ. ඒකේ තියෙන ඔය සිලිකන් එකේ තියෙන වෙනම ඒ වාෂ්ප වෙලා තියෙන සිලිකන් උයි ඔක්කොම මේ වගේ වායුගෝලයේ තියෙන වෙන ද්‍රවයත් එක්ක එකතු වෙලා නිකන් වීදුරු වගේ හැදෙනවා. දැන් ඒ හින්දා ඔය HD 189 733b කියන ග්‍රහලෝකය කියන්නේ මහ වේගින් හුලම් පාරවල් තියෙනවා කියලා. ඒ හුලම් පාරවත් එක්කම වීදුරු වගේ එක එක පැතිවලට යයි කියලා කියන්නේ. ඒතර මෙන්න මේ ග්‍රහය මේ මගේ නම කියන්න යන්නේ. හැබැයි කොහොම හරි ඒක ගොඩක් සීතල ග්‍රහල එක දැනට හම්බෙලා තියෙන සීතලම ග්‍රහලෝක කියලා කියන්නේ. ඒකේ උෂ්ණත්වය කෙල්වින් 50යි. ඒ කියන්නේ ඍණ 229 සෙන්ටිග්‍රේඩ් උෂ්ණත්වයක් තියෙනවා කියලා කියන්නේ. දැන් මෙන්න මේ ග්‍රහලෝකේ ගොඩක් දුරට කියන්නේ අයිස් ග්‍රහලෝකයක් වෙන්න පුළුවන් කියලා කියන්නේ. අයිස් තට්ටු වලින් හැදිච්ච ග්‍රහලෝකයක් වෙන්න පුළුවන් කියලා තමයි කියන්නේ මෙන්න මේ ග්‍රහලෝකේ. මම උඩට මුලදීම කිව්වනේ මේ PSR B1125712 කියන මේ පල්සර් එක වටේ හම්බුණා කියලා සුපර්ත් මේ කියන්නේ ග්‍රහලෝක තුනක්. ඒ ග්‍රහලෝක තුන සුපර්ත්ස් කියලා කියන්නේ ඒවා ගොඩක් දුරට බලන අය කියන්නේ ඒක තමයි අපිට දැනට හම්බෙලා තියෙන ඒ කියන්නේ නියුට්‍රෝන තරුවක් වටේ හම්බෙලා තියෙන්නේ ග්‍රහලෝක වලින් දෙකෙන් එකක් තමයි මෙන්න මේ ග්‍රහලෝක තුන. දැන් සමහර අය කියනවා පල්සර්ස් වටේ ලොකු වායුගෝලයක් තිබ්බොත් ඒවා මේ වාසයට සුදුසු වෙන්න පුළුවන් කියලා. හැබැයි ඒ කියන්නේ ඒකට එක ස්ටඩි එකක් කරලා තියෙනවා. හැබැයි මම නම් ඇත්තම කිව්වනම් හිතන්නේ නැහැ එහෙම වෙන්න පුළුවන් කියලා. එකක් තමයි ඒක මහ විශාල වායුගෝලයක් වෙන්න ඕනේ. අනිත් එක තමයි
ඒ ග්‍රහලෝකයේ ස්කන්ධය ගොඩක් වැඩි වෙන්න ඕනේ ඒ වගේ වායු ගෝලයක් තියාගන්න. so එහෙනම් ඇත්තම කියනවා මම නම් හිතන්නේ ඒ වගේ පල්සර්ස් වටේ ජීවිතයේ සුදුසු ග්‍රහලෝක තියෙන්න පුළුවන් කියලා. හැබැයි පල්සර් එකක මතු පිටට ගියොත් අපිට මෙන්න මේ වගේ තමයි අහස පේන්නේ. ඊරපතේ එහෙම හරි ලස්සන පේනේ. අනිත් එක ඈතින් අපිට නියුට්‍රෝන තරුව පේනේ. හැබැයි එකම එක ප්‍රශ්නේ තියෙන්නේ නියුට්‍රෝන තරුව වලින් එක්ස්රේ පිට වෙනවනේ. එක්ස්රේ වලට අහු වුණොත් අපි එහෙම මැරෙන්නේ. මොකද එක්ස්රේ පල්සර් වලින් පිට වෙන එක්ස්රේ ප්‍රමාණය ගොඩක් කියන්නේ මිනිසුන් දරා ගන්න තරමට වඩා වැඩි. දරා ගන්න පුළුවන් ප්‍රමාණයට වඩා වැඩි. අපි ඒ හින්දා ඒක උඩට ගියොත් අපිට ඒක වැදිලා එහෙම මැරෙයි. ඒ හින්දා පල්සර් වටේ ග්‍රහලෝකයක් තිබ්බොත් ඒවා ජීවයට සුදුසුම නැහැ. ඇත්තම කිව්වනම් අන්තිමටම කතා කරන කැමති ග්‍රහලෝක මේ පද්ධති මේ සිස්ටම් එක තමයි එක්සෝප්ලැනට් සිස්ටම් එක තමයි TRAPPIST 1 කියන එක. මෙන්න TRAPPIST 1 ගොඩක් ප්‍රසිද්ධ වෙච්ච ග්‍රහලෝක. ඒ කියන්නේ එක්සෝප්ලැනට් සිස්ටම් එකක අන්තිම අවුරුදු 4 ඇතුළත මොකද ඒ TRAPPIST 1 කියන මේ මණ්ඩලයේ හම්බලා තියෙන ග්‍රහලෝක 7ක්. ඒ ග්‍රහලෝක 7ම එක්ක පෘථිවියට වඩා පොඩි නැත්නම් පෘථිවියට සමානයි. ස්කන්ධයෙන් වි සයිස් එකෙන් වි දෙකෙම. ඒ ග්‍රහලෝක මණ්ඩලයේ ග්‍රහලෝක දෙකක් තියෙනවා. TRAPPIST F EF කියන දෙක, TRAPPIST E TRAPPIST F කියන දෙක. අනේ ඒ ග්‍රහලෝක දෙක ගොඩක් දුරට කියන්නේ වාසයට සුදුසු කලාපේ තියෙන ග්‍රහලෝක දෙකක් කියලා. දැන් TRAPPIST BC කියන දෙක බලලා තියෙනවා, නිරීක්ෂණය කරලා තියෙනවා. ඒගොල්ලෝ කියන්නේ ගොඩක් ඒක නිරීක්ෂණය කරලා තියෙන විද්‍යාඥයෝ කියන්නේ TRAPPIST BUE CUE සමහර විට සිකුරු වලට සමාන වෙන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ජල වාෂ්පයි ඇසිඩුයි සමග තියෙන මහා වලාකුළු වලින් වැහිච්ච වායු ගෝලයක් එක්ක තියෙන ග්‍රහලෝක දෙකක් වෙන්න පුළුවන් කියලා කියන්නේ. හැබැයි ඊට එහා ග්‍රහලෝක දෙක D වලින් පස්සේ තියෙන ග්‍රහලෝක දෙක EFG කියන ග්‍රහලෝක තුනේ සමහර විට වාසයට සුදුසු කලාප තියෙන්න පුළුවන්. අනිත් එක තමයි ඒවා අයිස් වලින් ගොඩක් හැදිලා වෙන්නත් පුළුවන් මේ ග්‍රහලෝක ටික. මේ දැන් TRAPPIST 1 මතු පිටට හිටියොත් දැන් මම කලින් පෙන්නවනේ Proxima Centauri B උයි පල්සර් ප්ලැනට් එක වල මතු පිට හිටියොත් මොන වගේ පේනේද කියලා. දැන් TRAPPIST එක මේ මණ්ඩලයේ ග්‍රහලෝකයකට ගියොත් ගොඩක් දුරට අහස මෙන්න මේ වගේ තමයි පේන්නේ. කියන්නේ රතු වාමන තරුවයි අනිත් ග්‍රහලෝක දැන් ඔක්කොම ග්‍රහලෝක ටික හරි ළඟට එකටනේ තියෙන්නේ. ඒ හින්දා එකට තියෙන හින්දා අහස බැලුවම මේ ග්‍රහලෝක ටික හරි ලේසියෙන් ලොකුවට පේන්නේ තියෙයි. දැන් මට අන්තිමටම කියන්න තියෙන දේ තමයි අනාගතය ගැන. දැන් එක්සෝප්ලැනට් රිසර්ච් වල අනාගතයට තියෙන දැනට ටෙස්ට් යවලා තියෙනවා. දැන් ටෙස්ට් වලින් ගොඩක් අය කියන්නේ තව එක්සෝප්ලැනට් 10000කින් විතර වැඩි වෙන්න පුළුවන්. හොයා ගැනීම 10000ක්වත් තව පුළුවන් වෙයි කියලා කියන්නේ ටෙස්ට් අභ්‍යවකාශ යානාව මේ වැඩ කරන කාලේ තියෙනකම්. අනිත් එක තමයි එක්සෝ මූන්ස් කියන එක හොයන්න අරගන්න ඕනේ. දැන් එක්සෝ මූන්ස් කියන එක ඒ කියන්නේ දැනට අපි එක්සෝ ප්ලැනට්ස් හම්බලා තිබ්බට අපිට ඒ එක්සෝ ප්ලැනට්ස් වලට චන්ද්‍රිකා කියන්නේ චන්ද්‍රයන් තාම හම්බෙලා නැහැ. එක්සෝ මූන්ස් කියලා ඒවට කියන්නේ එක්සෝ මූන්ස් වෙන එක තමයි අපිට ඊළඟට කරන්න තියෙන්නේ. තව කරන්න තියෙන එකක් තමයි දැන් මම කලින් පෙන්නුනේ ඩිරෙක්ට් ඉමේජින් කියලා. ඒ කියන්නේ තරුවෙන් එන ආලෝකයේ මකලා ඒ තරුවේ ආලෝකේ පරාවර්තන වෙලා පේන මේ ග්‍රහලෝක පේන්න ගන්නවා හිමීට. අනේ ඒ විදිහටම අපේ සෞරග්‍රහ මණ්ඩලයට ළඟින් තියෙන පාෂාණමය ග්‍රහලෝකවල අපිට බලන්න පුළුවන් නම් ඩිරෙක්ට් ඉමේජ් කරලා අපිට දැනගන්න පුළුවන් වෙයි ඒගොල්ලන්ගේ වායු ගෝල මොන වගේද මතු පිට මොන වගේද ඒ වගේ ගොඩක් එක මේ දත්ත හොයාගන්න පුළුවන් වෙයි. හරි ඒ ටික තමයි මට කියන්න තිබ්බේ. මේ කොහොම හරි exoplanetary astronomy කියන එක දැනට ගොඩක් ඒ කියන්නේ දැනට තමයි වැඩි ගොඩක් මේ ඒ කියන්නේ මේ කාලේ ගොඩාක් රිසර්ච් වෙගෙන යනවා exoplanetary astronomy කියන එකේ. දැන් ඊළඟ අවුරුදු 10 ඇතුළත ගොඩක් අපිට එක දේවල් දැනගන්න හම්බෙයි විශේෂයෙන්ම අපේ සෞරග්‍රහ මණ්ඩලයට ළඟින් තියෙන ග්‍රහලෝක ගැන. ඒ හින්දා ඒක ගොඩක් ෂෝක් ඒවා අපිට මේ ඉදිරියේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒක තමයි මට කියන්න තිබ්බේ. හරි
thank you එහෙනම් අහන් හිටියට අපිට දැන් ප්‍රශ්න එහෙම බලන්න පුළුවන්. ඔව් සර් අපිට ප්‍රශ්නයක් ලැබිලා තියෙනවා. ඔව් මෙතන මේ chat එකේ මම ආව දැක්කා මේ මම share කරන එක නවත්තනවා. මම chat window එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න. එකක් තියෙනවා Hell Planet කියලා අලුතින් exoplanet එකක් හොයාගත්ත නේද? ඒ ගැන මොනවා හරි කියන්නකෝ. Hell Planet කියලා කීපයක් තියෙනවා exoplanets. දැන් අර එක මම අර කිව්ව 55 Cancri E කියන එක කාබන් ග්‍රහ ලෝකයක් කිව්වේ ඒක එකක්. හැබැයි මම හිතන්නේ වා කියන එක මේ ළඟදී එකක් හම්බුණා. මට ඒකේ නම මතක නැහැ. හැබැයි මෙහෙමයි Hell Planet කියලා කීපයක් මේ Hell Planet කියලා තියෙනවා කීපයක් තියෙනවා. එකක් තමයි Corot 7b කියන ග්‍රහ ලෝකේ. අනිත් එක තමයි ළඟදී හොයාගත්ත ග්‍රහ ලෝකේ. ඒ දෙකම ගොඩක් දුරට සමානයි. ඒ කියන්නේ මේ සමාන ග්‍රහ ලෝක දෙකක්. ඒවයි තියෙන්නේ ඒ ග්‍රහ ලෝක ඒ තරුවට ගොඩක් ළඟින් තියෙන හින්දා ඒකේ මතු පිට කෙල්වින් 4000ක් විතර ඒ කියන්නේ සෙන්ටිග්‍රේඩ් ඕනනම් ගත්තොත් 4000ක් 4500ක් වගේ උෂ්ණත්වයක් තියෙනවා. එච්චර උෂ්ණත්වය තියෙනකොට මේ ගල් තියෙන ගල් දිය වෙනවා. ඒ කියන්නේ එතකොට ඒ පාෂාණ දිය වෙනකොට ඒවා ලෝදිය වෙනවනේ. ඒකයි Hell Planet කියන්නේ. ග්‍රහ ලෝකවල මතු පිට එච්චර රත් වෙලා ඒවා දිය වෙලා තියෙන්නේ. ඒවට තව නමක් තියෙනවා magma planets කියලා කියනවා. ඒ කියන්නේ මේ ලෝදිය තියෙන මේ ග්‍රහ ලෝක. ඒවා තමයි Hell Planet කියන්නේ. ඒවයි තව මේ ඒ මතු පිට වාෂ්ප වෙලා සමහර වෙලාවලට ඒ ලෝදිය වාෂ්ප වෙලා ආයි ඝනකම වෙලා ගල් හැටියට වහින්න ගන්නවා ඒ ග්‍රහ ලෝකවල. අන්න ඒවා තමයි මේ magma planets කියන්නේ. Hell Planet කියලා කියනවා. ඒක හරි නම magma planets ඒවට. ඔව් තවත් ප්‍රශ්නයක් තියෙනවා මේ අපි සාමාන්‍යයෙන් Kepler photos මේ use කරලා exoplanet හොයාගන්න පුළුවන්ද? එහෙම හොයාගන්න පුළුවන් නම් මේ use කරන්න පුළුවන් softwares මොනවද කියලා දැනගන්න කැමතියි. software හරි මම ඒවා පාවිච්චි කරන්න පුළුවන් software ගොඩාක් එක ඒවා තියෙනවා. හැබැයි ගොඩක් ඒවා program කරන්න ඕනේ ඒවා තියෙන්නේ. මෙහෙමයි. ඔගොල්ලෝ Planet Hunters කියන වෙබ්සයිට් එකට යන්නකෝ. Planet Hunters කියන එකට ගියොත් ඒගොල්ලෝ එවනවා මේ light curves හරිද? ඔය Kepler ඔය test වලින් ඔය හම්බෙච්ච light curves එවනවා හරිද? මේ Planet Hunters කියලා එකට කියන්නේ ඉන්නවා. මම type කරන්නම් මෙතන. කොහොමද හැමෝටම යවන්න ඕනේ? හරි ඉන්න මම මේ try කරන Planet Hunters කියන එක. දැන් ඉන්න පොඩ්ඩක් මම මේ link එක අරන් දෙන්නම්කෝ ඔයගලන්ට. කෙලින්ම Planet Hunters කියන්නේ ඒක මේ මෙන්න මම ඔන්න හැමෝටම link එක එව්වා. අනේ ඒකෙන් ගිහිල්ලා ඒකේ instructions ටික follow කරොත් ඒකේ තියෙන්නේ මේ උගලෝ asteroid search මේක කරා ඇති නේද? දැන් අවුරුදු මම හිතන්නේ ගිය අවුරුද්ද තිබ්බ මේ අවුරුද්ද තිබ්බනේ. ඒ asteroid search කියන එක. ඒ asteroid search එක වගේ තමයි. හැබැයි ඊට වඩා පොඩ්ඩක් දියුණු විදියට තියෙනවා. ඊට අමතරව දැන් ඒක තමයි ලේසියම පාවිච්චි කරන්න පුළුවන් software තියෙන්නේ. හැබැයි ඊට අමතරව ගත්තොත් තව ඒවා තියෙනවා ඒවා Python වලින් හදපු software. අන්න ඒවයින් තමයි ඒ කියන්නේ ග්‍රහලෝක වල ඒ noise ඒ light වල noise අයින් කරලා models fit කරලා ඒවා ග්‍රහලෝක මොනවා වගේද කියලා දැනගන්න ඔක්කොම ඒවා තියෙනවා මේ ඒවා කරන්න පුළුවන් මේ Python software වලින්. ඒ Python ඒවා පාවිච්චි කරන්න උගල Python දැනගන්න ඕනේ. හැබැයි ඒක හරි ලේසි ඉගෙන ගන්න ඇත්තම කියනවා නම් ඒ කියන්නේ Python හරි ලේසි ඉගෙන ගන්න. ඒ Python දැනගත්තොත් ඒවා මට
මේ එවන්න එක Python දන්න ඉන්නවනම් මට ඒ software links ටික ඕනනම් එවන්න පුළුවන් කොහොමද පාවිච්චි කරන්න කියලා. මේ ඔව් ඒ වගේ එකක් ඒ වගේ එකක් දැන් මම මෙහි ලංකාවට එනකොට දමං නිවාඩුවට එනවානේ මොකද මම දැන් කැනඩාවලට යනවා තව සති දෙකකින් මං නිවාඩු වෙන කාලේ අපේ ඔය කොරෝනා මේක නැති වෙලා තිබ්බොත් මට පුළුවන් වර්ක්ෂොප් එකක් කරන්න ඒ කියන්නේ ඔන්ලයින් නෙමෙයි මේ ඉන් පර්සන් ඒ කියන්නේ මොකක් හරි උගලන්ගේ මොකක් හරි ලෙක්චර් හෝල් එකක හරි මොකක් හරි පුළුවන් වර්ක්ෂොප් එකක් කරන්න ඔය එක්ස්ප්ලැනට්ස් හොයන එක ගැන වෙනම ඒ කියන්නේ software ඔක්කොමත් එක්ක මොකද ඒක ඔන්ලයින් කරනකොට ලේසි ඒ වගේ මේ ඉන් පර්සන් කරා නම් එහෙම එකක් පුළුවන් කරන්න මට මේ නිවාඩුව එනකොට මේ උගලන් කවුරු කන්ටැක්ට් එකක් තිබ්බොත් ඒ වගේ එකක් පුළුවන් කරන්න මොකද ඒක කියලා දෙන්න පුළුවන් එකක් තමයි එක්ස්ප්ලැනට්ස් ගන්න හොයන එක. ඔව් සර් අපි ඒකට උත්සාහ කරලා බලමු. ඔව්. මොකද මම ඒ වගේ එකක් කරන්න බැලුවා මේ 2020 මුල් කාලේ මේ ජාවර්ධනපුර කැම්පස් එකේ අපි ඒවා මේ ඒ වගේ සෙෂන්ස් දෙකක් කරා හැබැයි ඊට පස්සේ කොරෝනා ආවම ඔක්කොම වැහුවා. ඊට පස්සේ ආයි මුකුත් තියන්න විදියක් තිබ්බේ නැහැ කොරෝනා එක ආවට පස්සේ. මට තව ප්‍රශ්නයක් ආවා ඇසිඩ් එක කෙමිකල් වලින්ම විතරක් හැදිච්ච එක්ස්ප්ලැන් නැද්ද? නැහැ. මොකද ඇසිඩ් කියන්නේ මේ එක මේ ඇසිඩ්ස් හැදෙන්න ඕනේ එක සෝල්ට්ස් ඔය සෝල්ට්ස් කියන කෙමිකල් ඕනේ ඒ කියන්නේ H2SO4 NH3SO ඒ වගේ වනේ තියෙන්නේ මේ ඔව් එහෙනම් ඇසිඩ් වලින් හැදෙන්න විදියක් නැහැ සම්පූර්ණයෙන් ග්‍රහලෝක. හැබැයි ඇසිඩ් තියෙන්න පුළුවන් ග්‍රහලෝකවල වායු ගෝලවල. මොකද ඇසිඩ් මේ හැදෙන්න එක ඒ කියන්නේ එක මේ කෙමිකල් රියැක්ෂන්ස් ගොඩක් එකතු වෙලානේ හැදෙන්නේ. ඒ වගේ කෙමිකල් රියක්ෂන්ස් ගොඩක් හැදෙන්න විදියක් නෑ මේ ග්‍රහලෝක හැදෙද්දී. ඒ හින්දා තියෙන්න පුළුවන් ග්‍රහලෝකවල මොනවාද පාෂාණයි, අයිසුයි, වතුරයි, හයිඩ්‍රජන්, හීලියම් අන්න ඒ වගේ ඒවා තමයි. තව ප්‍රශ්නයක් තියෙනවා ඕෂන් ප්ලැනට්ස් වල ඇක්වාටික් ඕගනිසම්ස් එහෙම හම්බ වෙලා තියෙනවද? නැහැ. තාම අපේ පෘථුවියෙන් එළිය තාම මුකුත් හම්බෙලා නැහැ ජීවය. මෙහෙමයි ඕෂන් ප්ලැනට්ස් වල එක මේ ජීවය තියෙනවා නම් ඒක හැබැයි ගොඩාක් ගැඹුරු වුණාම ජීවය තියෙන විදියක් නෑ. මොකද ගොඩක් ගැඹුරු වුණාම එතකොට මේ සාමාන්‍යයෙන් අපේ මුහුදේ අපේ පෘථුවියේ මුහුදු වල වුණත් යටින් එනවනේ එක මේ පෝෂණ තියෙන එක ද්‍රව්‍ය එනවනේ. පෝෂණය කියන්නේ සත්තු පෝෂණය වෙන ද්‍රව්‍ය එනවනේ යටින්. ඒ කියන්නේ මුහුදු පතුලෙන් ඔය වෝල්කැනික් වෙන්ස් වලින් එහෙම ගොඩාක් ගැඹුර වැඩි නම් ඒ වගේ වයින් ඒවා මේ ගොඩක් විසිරිලා යන්නේ ඒ වතුර වටේ ඒ මුහුද වටේ. එතකොට ජීවය එන්න විදියක් නැහැ. ඒ හින්දා ජීවය එන්න නම් එකක් තමයි ගැඹුර ගොඩක් වැඩි වෙන්නත් බෑ. අනිත් එක තමයි තව එක ඔය නියුට්‍රියන්ට්ස් කියන්නේ ඔය නියුට්‍රියන්ට්ස් එන්න මොකක් හරි විදියක් තියෙන්න ඕනේ. සර් තවත් ප්‍රශ්නයක් තියෙනවා මේ කෙප්ලර් 1649C ගැන පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්න පුළුවන්ද කියලා. ඉන්න පොඩ්ඩක් මට ඉස්සෙල්ලා ඉක්මනට පොඩ්ඩක් බලන්න ඕනේ කෙප්ලර් 1649C කියන්නේ කෝකද කියලා. මොකද මට මතක නැහැ ඒ නම. කෙප්ලර් 1649C කෝකද කියලා පොඩ්ඩක් බලමු. හරි right. කෙප්ලර් 1649C කියන්නේ ඒක පෘථුවියට සමානයි කියලා කියන්නේ ඒක ස්කන්ධයයි අරයයි දෙකම පෘථුවියට සමානයි. හැබැයි එකම එක ප්‍රශ්න තියෙන්නේ මේකයි. ඒක මේ දවස් 19ක ඕබිටල් පීරියඩ් එකක් තියෙන්නේ. ඒ කියන්නේ ඒකේ භ්‍රමණය කාලය දවස් 19යි. ඒ හින්දා ඒක ගොඩක් දුරට ඒකට ඔයගොල්ලෝ අහලා තියෙන ටයිඩල් ලොකින් කියලා එකක්. ඒ ටයිඩල් ලොකින් කියන්නේ මේ ගොඩක් ඕනුවට වඩා ළඟින් තිබ්බම තරුවට ග්‍රහලෝකයක් ඒකේ
පරිභ්‍රමණය කාලයයි භ්‍රමණ කාලයයි දෙකම සමාන වෙනවා. දැන් අපේ හඳ තියෙන්නේ හඳ එහෙමනේ තියෙන්නේ ටයිඩල් ලොක්ඩ් කියන එක. ඒ ගොඩක් වෙලාවල ටයිඩල් ලොක් වුණාම එක පැත්තක් විතරයි ඒ තරුව මූණලා තියෙන්නේ අනිත් පැත්ත කරුවලේ තියෙන්නේ. එහෙම තිබ්බම ගොඩක් වෙලාවල ජීවයට එච්චරම සුදුසු නෑ. හැබැයි මේ හැබැයි වුණාට ඒවා සමහර විට ඒ වගේ තියෙන්න පුළුවන්. කුමරි කෙප්ලර් 1.649c කියන එක පේන හැටියට ගොඩක් මේ කියන්නේ නිරීක්ෂණයට ගොඩක් නිරීක්ෂණ කරන්න ඕන ග්‍රහලෝකයේ ජාතියක් තමයි ග්‍රහලෝකයක් තමයි එක. වෙන මුකුත් තියෙන ප්‍රශ්න? සර් තව එක්සෝප්ලැනට් හොයන්න පුළුවන් කියන්නේ ඩේටා ගන්න කොහොමද කියලා අහනවා එක එක ටෙලස්කෝප් භාවිතා කරලා. තව මේ වෙබ්සයිට් තියෙනවා නම් ඒව ගැන විස්තරයක් අහන්න. මෙන්න මේ වෙබ්සයිට් එක මේකට කියන්නේ මාස්ට් කියලා කියන්නේ ඉන්න පොඩ්ඩක්. ඉන්න පොඩ්ඩක් මම හරියට මේ පේජ් එක අරගන්න නැත්නම් ඒක පොඩ්ඩක් හොයාගන්න අමාරු වෙනවා. මේ තියෙන්නේ ඉන්නවා එක ලින්ක් එක එවන්න. කියන මේකේ එක්කෙනෙක්ට විතරයි ගියේ ඉන්න. හරි දැන් ඔන්න හැමෝටම යවුවා. මේ ඔන්න ඔය වෙබ්සයිට් එකට ගියොත් ඒකේ ඇක්සස් කරන්න පුළුවන් මේ මොකද්ද ඒ නොයිස් අයින් කරපු ඩේටා ටික. ගොඩක් වෙලාවලට මේවා හොඳම ඇක්සස් කරන්න ඇක්සස් වලට හොඳම තියෙන්න ඕනේ මේ ලිනක්ස් වගේ කම්පියුටර් එකක්. ලිනක්ස් තිබ්බනම් තමයි ගොඩක්ම හොඳ. මොකද ඒක වින්ඩෝස් වලට වඩා ලේසියෙන් පුළුවන් ලිනක්ස් වලින් එක්ස්ප්ලැනට් හොයන වැඩේ කරන්න. ඔව් සර් අද පුරා පැයකට අධික කාලයක් අපිට එක්සෝප්ලැනට් ගැන කියන්නේ හොඳ දැනුමක් ලැබුණා. ඉතින් එක දවසකින් ඒක ඉවර කරන්න අමාරුයි. අද අපේ දේශනාවට සමහර සමාජිකයන්ට සහභාගී වෙන්න බැරි වුණා විභාග කටයුතු නිසා. ඒ පිළිබඳ එයාලා අපිට දැනුවත් කරලා තියෙන්නේ. ඒ වුණාට YouTube හරහා එයාලට මෙම දේශනය නරඹන්නට හැකියාව තියෙනවා. අවසාන වශයෙන් මම SEDS observation division එකේ අපේ සජිනි විතහච්චි සොයිලිට ආරාධනා කරනවා. Thank you Hosini. ශ්‍රී ලංකා observation division එක මගින් සාර්ථකව පවත්වන side rear මාර්ගගත දේශන මාලාවේ 4 වන දවස අද. ඉතින් 4 වන වැඩසටහන ඉතා සාර්ථක ලෙස පවත්වන්න අද අපිට හැකියාව ලැබුණා. එක්සෝප්ලැනට්ස් තේමා යටතේ ඉතා හරවත් දේශනයක් පවත්වමින් අපට දැනුම ලබා දීමට අද අපේ ආරාධිත දේශනය සඳහා අප හා එක් වූ මොරටුව ආතසී ක්ලාක් ආයතනයේ පර්යේෂණ විද්‍යාඥ මහේෂ් හේරත් මැතිතුමනි ඔබතුමාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ඔබතුමාගේ වටිනා කාලය අප වෙනුවෙන් කැපකිරීම සම්බන්ධයෙන්. ශ්‍රී ලාංකේය විද්‍යාලෝලීන්ට දේශීය මෙන්ම විදේශීය තරංග ව්‍යාපෘති සඳහා සහභාගී වීමට ඉඩ හසුර ලබා දෙමින් සෙට් ශ්‍රී ලංකා සංවිධානය ශ්‍රී ලංකාවේ ස්ථාපිත කිරීම පිළිබඳව අමිල බස්නායක සොහිරා සහ තිලන් හර්ෂණ සොහිරා මෙහිදී
අපි ඉතා ස්තුතිපූර්වකව සිහිපත් කරනවා. ඒ වගේම මෙම වැඩසටහන් සංවිධානය කිරීමේදී අපේ සෙට්ස් පවුලේ සංවිධායක මණ්ඩලයෙන් අපිට විශාල සහයෝගයක් ලැබෙනවා. ඒ පිළිබඳ ඔවුන් සියලු දෙනාටම අපි ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මෙම වැඩසටහන සංවිධානය කිරීමේදී අපිට ඉතා විශාල සහයෝගයක් ලබා දුන් සෙට්ස් මැග්නේටා කණ්ඩායමේ සමාජිකාවන්ට සහ සෙට්ස් ඔබ්සර්වේෂන් ඩිවිෂන් සමාජිකාවන්ටත් මම ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් අද හෝරාවකට වඩා වැඩි කාලයක් අපහා රැඳී සිටි ඔබ සැමටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ඉදිරි දේශන සඳහා අපහා රැඳී සිටින්න අපේ වැඩසටහන් සමග එකතු වෙන්න කියලා ඔබ සැමට ආරාධනා කරනවා. ඒ වගේම මේ කිව්වා වගේ කොරෝනා අඩු වෙච්ච කාලෙක මේ තත්ත්ව සියල්ල යහපත් අතට පැමිණි විටක අපි බලාපොරොත්තු වෙනවා in person විදිහට අපේ exoplanets හොයන්න මේ සෙෂන් එක ප්‍රැක්ටිකලි කරන්න අපි බලාපොරොත්තු වෙනවා අපිට සහයෝගය ලබා දෙයි කියලා. ඒ සඳහා ඉතින් අපි ඒ සඳහාත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඔයාලට ස්තුතියි මට කතා කරපු එක මේ ටෝක් එක දෙන්න. ඔබ සැමට සුබ රාත්‍රියක්. Thank you very much, sir.